இந்த நேரம் வந்து உங்களுடைய நேரம். நான் அதாவது பிரசங்கம் பண்ணும் பொழுது ஒரு நபர் தான் பேசலாம், மற்றவர்களுக்கு பேச முடியாது. ஆனால் இந்த நேரத்தில் உங்களுக்கு பேசுவதற்கு இடம் கொடுக்கப்படும். ஸோ உங்களுடைய குரல் மிகவும் முக்கியமாக இருக்கிறது இந்த நேரத்துக்கு. ரைட், உங்களாம் பிரஷ்ன அப்பிட்ட தினக்காங் மகே பிரஷ்ன கிபி அத்தினோ மாண்டேனோ அப்பே அமுத்தான்கே. ரைட், ஸோ பழவினி தேத்தமாய் மம பிரேம சம்பந்தத்தாகன மம ஆன மகே பழவினி பிரஷ்னைய மகே பழனி பிரசத்தமாய் அப்படி கோமது நீரோகிக்க பிரேம சம்மந்தத்தாவையாக பவத்தகன யானைக்கு எனக்கு தான் மகே பழனி பிரச்சனை. ரைட், ஸோ என்னுடைய முதலாவது கேள்வி, எப்படி நாங்கள் ஒரு காதலுறவை ஹெல்தி தமிழ் வேர்ட் சௌக்கியமான ஒரு காதலுறவை நாங்கள் எவ்வாறு கொண்டு செல்வது என்பதுதான் என்னுடைய முதலாவது கேள்வியாக இருக்கிறது. மங்கித்தானே அப்பி ஹெல்தி ரிலேஷன்ஷிப் எக்கக்கு இன்னொகட்ட அப்பி எக்கெக்கெனாகே அவசியதாவ சந்த அப்பி சன்னிவேதனை வெலா தமாய் இன்னோனே அப்பி எக்கெக்கெனா அப்பே அவசியதாவேட இஹலின் ஏ கேனே அனித் புத்கலையாகே திவ்யான் வான்சே ஏ ஏ புத்கலையா மாத தபல தியன பொட்டென்ஷியல் எக்க எயாகே ஹேக்கியா எயா கொஹமத எத்தனின் මලක් වගේ දෙවියන් වහන්සේ වෙන පිපෙන්නේ කියන්නේ ඒ ඉෂ්ට කරන්න කියන එක අපේ අවධානයේ සාමාන්‍යයෙන් ඉන්නවා. ඒ කියන්නේ අපි කොහොමද නෙවෙයි ඒ කෙනා උස් ඉහළට නංවන්නේ, ඒ කෙනාව ගොඩ නංවන්නේ, ඒ කෙනා ඉදිරියට යවන්න, යාව ධෛර්යමත් කරන්න සමහර තැන්වලදී. මං හිතන්නේ ඒක හොඳ සලකුණක්. අපි හොඳ නිරෝගී සම්බන්ධතාවක ඉන්නවද කියන එක, මොකද ගොඩක් අර මේ යැපෙනතාවයට වඩා ඒක අපේ ගොඩනැගීමේ යන පදනමින් තියෙන සම්බන්ධතාවයක මගේ අදහසින් නිරෝගී සම්බන්ධතාවයක්. මම හිතන්නේ ඉතාමත් වැදගත් කරුණක්, තාමත් වැදගත් කරුණක් කියලා මම විශ්වාස කරනවා. නිමේන්ද්‍ර වඩිතින්. ඔව්, ඒත් එක්කම මම හිතන්නේ නිරෝගීමත් සම්බන්ධතාවයකදී තමන්ට පේනවා තමන් ක්‍රිස්තුස් වහන්සේ තුළ වර්ධනය වෙනවා කියන එක දැක්කොත් මං හිතන්නේ ඒක හොඳ මේ ඉන්ඩිකේටර් එකක්. ඒක නැත්තම් ඒකෙන් තමයි අපිට මනින්න පුළුවන් අපි නිරෝගීමත් සම්බන්ධතාවයක ඉන්නවද කියන එක. එක් පාර්ශවයක් පමණක් නෙවෙයි, දෙපාර්ශවය. ගර්ල් ඇන්ඩ් බොය් දෙන්නම ආත්මික වර්ධනය වෙනවද දෙවියන් වහන්සේට, නැත්තම් ක්‍රිස්තුස් වහන්සේට තමන්ගේ හිතේ තියෙන ප්‍රේමය එන්න එන්න වැඩි වෙනවද කියන එක ලොකු ඉන්ඩිකේටරයක්. එහෙම නැත්නම් මිම්මක් අපිට අපි සෞඛ්‍යමත් සම්බන්ධතාවයක ඉන්නවයි කියන එක මම විශ්වාස කරනවා. සුරුකුමා நான் தமிழ் சொல்றேன். ருஷிகாசன காரியம் என்னவென்றால் மற்ற நபர் வந்து எப்பொழுதுமே அந்த நபரை குறித்து நாங்கள் நினைக்கிறதா இருக்க வேண்டும். அந்த நபரின் ஆண்டவர் வைத்திருக்கிற திட்டத்தை அந்த நபரின் வாழ்க்கையில் முன்கொண்டு செல்வதற்கு நாங்கள் கிரியை செய்ய வேண்டும் என்பதுதான் அந்த அவர் சொன்ன பிரதான கருத்து. எப்பொழுதுமே மற்ற நபரையும் மற்ற அவரை எவ்வாறு நான் தூக்கி மேலே கொண்டு போவது, ஆண்டவருடைய சித்தம் எவ்வாறு அவர் வாழ்க்கையை நடைபெறுவது என்பதை குறித்து அவதானம் செலுத்துவது ஒரு நல்ல ஆரோக்கியமான உறவுக்கு இருக்கிற ஒரு அறிகுறி என்று அவர் சொன்னார். நிமேந்திரா சொன்ன விஷயம் என்னவென்றால் ஆண்டவரோடு உங்களுக்கு இருக்கிற தொடர்பு அது வந்து நீங்க ஒரு சரியான ஒரு ஆரோக்கியமான காதல் உறவில் இருந்தா ரெண்டு பேருட உங்க ஆண்டவரோடு இருக்க உறவும் வளரக்கூடியதா இருக்கும். ஒருவர் மாத்திரமல்ல ரெண்டு பேருட உறவும் ஆண்டவருக்குள்ள வளர்றது காணக்கூடியதா இருக்கும். அது ஒரு இன்னொரு விதத்துல அந்த உறவு சரியான உறவா என்பதை பார்ப்பதற்கு அது உதவுகிறது என்பதுதான் நிமேந்திரோட தோட்டா இருந்துச்சு. හේතුව මොකද කියලා මම කියන්න. මොකද දෙවියන් වහන්සේ මම හිතන්නේ විවාහය ගැනත් පස්ස නරේෂෝගලන් එක්ක බෙදා ගන්න නැති මේ පහුගිය සති 3-4 තුල දෙවියන් වහන්සේ දෙදෙනෙක්ව එකතු කරන්නේ ඔවුන් දෙදෙනා වර්ධනය කරන්න. පැහැදිලිද? ඒ කියන්නේ ඔවුන් දෙදෙනා යෝලක් හැටියට වර්ධනය කරලා දෙවියන් වහන්සේගේ මහිමේ උදෙසා තමයි ඒගොල්ලන්ව එකතු කරන්නේ. ඉතින් ඒකේ සාධක අපි දකින්න ඕනේ විවාහයට ප්‍රථමයෙන්. සාධක කියන්නේ ඒ වර්ධනයේ සාධක, හරිද? මේ අනිත් සාධක නෙවෙයි. ඒ පොඩ්ඩක් පරිස්සම් වෙන්න, හරිද? මේ ඒ වුණත් ඒ සාධක වලින් තමයි
අපිට මනින්න පුළුවන් කියලා මං හිතන්නේ ඒකයි. ஆண்டவரின் திட்டம் வந்து நீங்க ரெண்டு பேரும் ஒரு ஒரு திருமண வாழ்க்கைக்கு போறன்றா நீங்க ரெண்டு பேருமே ஆண்டவருக்கு மகிமையான விதத்தில் வளர்ச்சி அடைவதை காண்பது, அதை நீங்கள் திருமணத்துக்கு முதலே அவ்வாறான ஒரு வளர்ச்சியை காண்பது மிகவும் முக்கியம் என்பதுதான் கருத்தாக இருந்தது. மகி இலங்க பிரச்சனை தமாய் பிரேம சம்பந்த தாவையத்துல அனித் கெனாட்ட மாவ சம்பூர்ண கரான புழுவாந்து மம பிரேம சம்பந்தத்துல அத்துல் என கொட்ட மாட பலா பொறுத்து என்ன புழுவாந்து தவ கெனைக் மாவ சம்பூர்ண கரான புழுவாங் கெனைக் ඔවසහ නැහැ. ඔවසහ නැහැ කියන්නේ අපි මනුෂ්‍යයෙක් හැටියට ගත්තොත් සම්බන්ධතාවයක් නෙවෙයි ඉන්ඩිවිජුවල්ස්ල හැටියට, එහෙම නැත්නම් තනි පුද්ගලයන් හැටියට ගත්තොත් අපි ලිමිටඩ්, එහෙම නැත්නම් අපිට සීමාවන් දෙනවා. අපිට යම් යමක් කරන්න පුළුවන්, එතනින් එහාට අපිට කරන්න බෑ. ඒ වගේම තමයි තමන් ප්‍රේම සම්බන්ධතාවයක ඉන්නකොට තමන්ට යම් යම් බලාපොරොත්තු තියෙනවා ඒ පුද්ගලයාගෙන්. ඉතින් ඒ පුද්ගලයාට ඒ බලාපොරොත්තු සම්පූර්ණ කරන්න බැරිකොට අපි හුඟක් කනගාටුවට පත් වෙනවා. එතකොට අර සම්පූර්ණත්වයක් එන්නේ නැහැ. ඉතින් සමහරක් ස්ථානවලදී යම්කිසි මට්ටමකට යම්කිසි ප්‍රමාණයකට සම්පූර්ණත්වයක් ගේන්න බලන, නමුත් අපි සම්පූර්ණකමට පත් වෙන්නේ අපි දෙවියන් වහන්සේ තුල ඉන්නකොට විතරයි. දැන් අපි තරුණයන් කාලේ අපි මේක හුඟක් විවේචනය කෙරුවා අපිත් සම්බන්ධතාවයන් වල ඉන්නකොට. හරි, ඉතින් ඒ ඒක තුලින් ගිහිල්ලා පොඩ්ඩක් පරිප්පු කාලා ආපු හින්දද අපි කියන්නේ සම්පූර්ණ සම්පූර්ණකම අපිට ලැබෙන්නේ එක් කෙනෙක්ගෙන් පමණයි, ඒ දෙවියන් වහන්සේ හරහා පමණයි. මොකද අපි උදේවරුේ ටික කාලයක් සාකච්ඡා කරන්නත් ගත්තා මේව පිළිබඳව. එතනදී අපිට පැහැදිලි වුණා මොකද අපේ ජීවිත තුළ යම් යම් හිඩැස් තියෙනවා, එහෙම නැත්නම් වොයිඩ් එකක්. ඒ වොයිඩ් එක පුරවන්න පුළුවන් වෙන කාටවත් නෙමෙයි, දෙවියන් වහන්සේට විතරයි. ඒත් එක්කම අපේ ජීවිතේ අපි යම් යම් අත්දැකීම් වලින් යනවා. ඒ කියන්නේ අපේ එක්ස්පීරියන්සස් වලින්. සමහරක් අයට සමහරක් අය ඉන්නේ abusive, එහෙම නැත්නම් තමන්ට අපචාරයට ලක් වුණු පසුබිමකින් තමන් එන්න පුළුවන්. එහෙම නැත්නම් තමන් ප්‍රතික්ෂේප කරලා තියෙන්න පුළුවන්. It could be also an alcoholic parent. හරි, තමන්ගේ පියා බේබදුකමට නැත්නම් බීමත්කමට ඇබ්බැහි වෙලා හිටියොත් තමන්ට ලැබිය යුතු ඒ affirmation එක, එහෙම නැත්නම් ලැබිය යුතු ප්‍රේමය ලැබෙන්නේ නැතිකොට අපේ හදවතේ ඒ wounds, එහෙම නැත්නම් මේ තුවාල තියෙනවා. ඉතින් ඒ තුවාල සියල්ලම සුව කරන්නේ පැනඩෝල් එකක් බීලා නැත්තම් කවුරු හරි දෙන කිස් එකෙන් නෙවෙයි. හරිද? ඒ තුවාල ඇත්තනම් මේ සුව වෙන්නේ දෙවියන් වහන්සේගේ අභිමකත්වයේ ඉන්නකොට, ශුද්ධාත්මයන් වහන්සේ ඇවිල්ලා තමන්ගේ තුවාල වලට අත තියනකොට. ඉතින් ඒ අපිට සම්පූර්ණත්වයට එන්න පුළුවන්, සැබෑ සම්පූර්ණත්වයකට එන්න පුළුවන් ක්‍රිස්තුස් වහන්සේ තුල ඉන්නකොට පමණයි. ෘෂිකේ what at some මං හිතන්නේ මේ කියපු කාරණා නිසා අපි සම්බන්ධතාවයක, ඒ කියන්නේ ඒකට කමිට් කරන්න ඉස්සෙල්ලා අපි ඇයි ඒ සම්බන්ධතාවයට යොමු වෙන්නේ කියන එක අපේ self awareness එකක් තියෙන්න ඕනේ. මං හිතන්නේ නිමේන්ද්‍ර අයියා කිව්වා වගේ අපි එන පසුබිම නිසා සමහර අය, කියන්නේ අපේ දෙමව්පියෝ කවුරු හරි අපි වැඩෙන කාලේ හිටියේ නැත්නම් අපි වැඩුණාම ඒ තියෙන හිඩස පිරවීම සඳහා සම්බන්ධතාවයකින් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ අපිට ගොඩක් අවශ්‍යයි අපි ගැන අපිට හොඳ අවබෝධයක් එකක් තියාගන්න ඇයි කියන එක. ඒ ඊපස්සේ අපිට සම්බන්ධතාවට නැත්නම් අපි යොමු වෙන හරි අපි ට්‍රැක්ට් වෙන අය ගැන ඇයි අපි එහෙම සමහර විට වෙන්නේ කියන ගැන හොයා බැලීම ගැන. මොකද අපි ගොඩක් හිතන්නේ නැතුව ගැමරින් එකකින් දෙයකින් එකකින් එකකට යන්න පුළුවන්. ඉතින් මගේ අත්දැකීම තමයි ඇත්තටම අපි ටිකක් නැවතිලා ඇයි අපි මෙහෙම, يعني මොකද අපි දැන් ලෝකයේ තියෙන දේ සම්බන්ධයෙන් අපි කාත් එක්කවත් ෆිට වෙලා නැත්නම් නේද, අපි කළුයිද කැතයිද අපිට නිකන් එක එහෙම හිතෙන්න පුළුවන්. ඒත් ඊට වඩා අපේ self awareness එකක් තියෙන්න ඕනේ, අපේ අවශ්‍යතා කුමක්ද, ඒක එක එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඒව දැනගෙන අපි සම්බන්ධතාවයට ගොඩ නැගුණාම අපිට තේරෙනවා අපි මේ සමහර දේවල් සම්බන්ධතාවයේ අනිත් පුද්ගලයාගෙන් බලාපොරොත්තු වීමක් සඳහාද නැත්නම්
ඉන් වඩා මොකක් හරි වෙනක් දෙයක්ද කියන එක. ඉතින් අපේ අපි මොකද අපි තාම දැන් තරුණ කට්ටියනේ, පොඩි ළමයි නෙවෙයි දැන්. ඉතින් එතකොට අපේ අපි ගැන හොඳ විමසීමක්, අපේ පසුබිම ගැන, අපි දෙවියන් වහන්සේ ගෙනාපු ගමන ගැන, අපේ ගැන හොඳ අවධානයක් තිබ්බොත් අපිට ඒ නිරෝගීමත් සෞඛ්‍යම සම්බන්ධතාවයකට එනීමකට හැකි වෙනවා. අපට කේල්වි என்னண்டா, இன்னொரு நபருக்கு தொடர்புல என்ன பூர்ணப்படுத்த முடியுமான்றதான் கேள்வி. அதற்கு நிமேந்திர சொன்ன பதில் என்னவென்றால், அவர் சொன்ன பதில் வந்து முடியும் முடியாது என்று சொன்னார். அதற்கு காரணம் என்னண்டா, எங்கள் எல்லா நாங்கள் எல்லாரும் வரையறுக்கப்பட்டவர்கள், எங்களுக்கு தேவைகள் இருக்கிறது, அந்த தேவைகள் இன்னொரு நபரால் பூர்த்தி செய்ய முடியும். ஆனால் எங்களுடைய மிகப்பெரிய தேவை, எங்கள் ஒவ்வொரு இருதயத்திலும் இருக்கிற ஒரு இடைவெளி இருக்கிறது, அந்த இடைவெளியை பூர்த்தி செய்யக்கூடியது தேவனால் மாத்திரம் தான் என்பதுதான் அவருடைய கருத்தாக இருந்தது. அதனால் நாங்கள் ஒரு தொடர்பில் அந்த நபர் அந்த இடத்தை பூர்த்தி செய்ய முடியும் என்று நாங்கள் எதிர்பார்த்தால் அது எங்களை ஏமாற்றத்தை கொண்டு செல்லும் என்பதுதான் அவருடைய பிரதான கருத்தாக இருந்தது. ருஷிகாக்கா சொன்ன விஷயம் என்னவென்றால், அவர் சொன்ன விஷயம்தான், அதாவது ஒரு ஒரு பூர்ண நாங்கள் வந்து எங்களுக்கு எங்களை குறித்து எங்களுக்கு ஒரு நல்ல அறிவு இருக்க வேண்டும். நாங்கள் வருகிற பின்னணி என்ன, எவ்வாறான அனுபவங்களுக்குள் நாங்கள் சென்றிருக்கிறோம், ஒரு தாப்பன் வீட்டில் சில வேளை உங்களுக்கு அன்பு கிடைக்காது, தாப்படின் அன்பு கிடைக்காத ஒரு ஒரு குடும்பத்தில் நீங்கள் வந்திருந்தால் அந்த அன்பை தேடுவதற்காக நான் ஒரு தொடர்புக்கு செல்லுகிறேன். அவ்வாறான விதத்தில் ஒரு வாலிபன் என்ற விதத்தில் நீங்கள் இப்பொழுது சிறு பிள்ளைகளில் நீங்கள் வாலிபர்கள், வாலிபர்கள் என்ற விதத்தில் உங்களை குறித்து உங்களுக்கு ஒரு நல்ல அறிவு இருக்க வேண்டும். நீங்கள் யார் என்பதை குறித்து அப்பொழுது உங்களால் ஒரு உறவுக்கு செல்லும் பொழுது உங்களுக்குள் இருக்கிற தேவைகளை நீங்கள் அறிந்து கொண்டு அந்த தேவைகளின் படி அந்த உறவை நீங்கள் சரியாக கையாள முடியும் என்பதை அவருடைய கருத்தாக இருந்தது. ரைட், தேமம கதாக்கிறேன் பொடாக் சம்பந்தத்தாவலிங் எத்தனை சம்பந்தத்தாவல வேண லிங்கிக்க காரணம் கீப்பாக நம்ம கதாக்கிறேன் கேமதி ஏகே பலவினி தேத்தமாய் மம்ம ஒப்பட உபகிங் ஆண்டு கேமதி திவ்யான் மான்சே ஐ සෙක්ස් මැව්වේ දරුවෝ පිහි කිරීම සඳහා තමාගේ දෙවියන් වහන්සේගේ පරම්පරාව. ඒක තමයි දෙවියන් වහන්සේගේ ආශිර්වාදයේ සලකුණක් ලෙස ආදම් හා ඒවට කිව්වේ. දෙවනි කාරණේ තමයි මං හිතන්නේ දෙවියන් වහන්සේ ඒ ලිංගිකත්වය තුළින් අපේ එන එකතුව මං හිතන්නේ ගොඩාක් වැදගත්. මං හිතන්නේ ඒක තමයි අපි ගොඩක් ඒ පදමනින් තමයි කතා කරන්නේ. ඒ කියන්නේ ඒක ශාරීරික පමණක් නෙවෙයි, ඒක ස්පිරිචුවලි උනත් ආත්මිකව දෙන්නෙක් අතර තියෙන සම්බන්ධතාවය, දෙන්නෙක් අතර ඒ කනෙක්ෂන් එක, මේක මොකද මේක හරිම වටිනාකමකුත් තියෙන වෙරි ප්‍රෙෂස් වටිනාකමකටත් වඩා. ඒ කියන්නේ දෙයක් තමයි දෙවියන් වහන්සේ ඉදිරියේ අපි ගොඩක් මම කියන්න කැමති සෙක්ස් ඉස් ගුඩ් කියන එක. අපේ ගොඩක් අපේ සංස්කෘතිය අපි ඒක ගොඩක් ඒක නරකයි, ඒකේ ඒ පැත්ත ගොඩක් අපි වචනෙවත් කියන්න කැමති නෑ. ඔව්. ඒ වුණාට අපි ඒක විවාහ සම්බන්ධතාවයක තුල ඒ ෆ්‍රේම්වර්ක් එකේ කතා කරනකොට ඒක තමාට ඇත්තරම ලස්සන ලෙසට ඒකේ ඵල දකින්න, ඒක එන්ජොයි කරන්න තමයි දෙවියන් වහන්සේ මවලා තියෙන්නේ. ඉතින් ඉට්ස් රියලි අමේසිං. බට් අපි ඒක විවාහ සම්බන්ධතාවකින් තොර ඒ ක්‍රියාව හෝ ක්‍රියාවලියේ හෝ ඒකේ සිතුවිල්ලකින්වත් අපි ඒක මේවා කරනකොට තමයි ඉතින් මං හිතන්නේ දෙවියන් වහන්සේ ඒක තුලින් තමයි අර කිව්වේ අපේ දෙමාපියන්ගෙන් එළිව ගිහිල්ලා අපි ඒ අපේ පුරුෂ සාමි පුරුෂයා හෝ බිරිඳ සමග ආත්මිකව සම්බන්ධතාවයක් ගොඩනැගීමට සිදුවන දෙයක්. මනුෂ්‍යයෙක් තුළ මයින්ඩ් බොඩි ඇන්ඩ් සෝල් කියලා තුනක් තියෙනවා. හරි, අපි ලිංගිකත්වය ගැන කතා කරන නැත්නම් සෙක්ස් ගැන කතා කරනකොට අපි හැමතිස්සෙම දකින්නේ ඒ ශාරීරික කොටස විතරයි. හරි, අපි මෙතන මොනා කතා අඟන්න ඕනේ, ඔයගොල්ලෝ තරුණයන්, හරි, ඔයගොල්ලෝ මේවා ගැන දන්නවා. ඉතින් හුඟක් වෙලාට අපි ලෝකයේ දකින්න දේ, එහෙම නැත්නම් ටෙලිවිෂන් එක තුලින්, එහෙම නැත්නම් ඇඩ්වර්ටයිස්මන්ට්ස්, එහෙම නැත්නම් movies TV series ඒ ඔක්කොම බලනකොට ඒක හරහා අපි දකින්නේ ඒ ශාරීරික මිනිස්සුන්ට ලැබෙන ශාරීරික තෘප්තිය ගැන විතරයි අපි, එහෙම නැත්නම් අපිට visually නැත්නම් ඇස්වලට පේන්නේ. නමුත් සෙක්ස් කියන දේ ඊට වැඩිය මේ ගැඹුරු, ඊට වැඩිය ඔබට යන දෙයක්. දෙවියන් වහන්සේ කිව්වේ
ස්ත්‍රියත් පුරුෂයාත් එක් මාංශයක් බවට පත් වෙනවායි කියලා. හරි. ඔය එක් මාංශයක් බවට පත් වෙනකොට මේ ශරීර දෙකක් එකතු වීම කියන්නේ it's only a small thing compared to තියෙන ඒකේ එතනින් එහාට තියෙන එක. අපි දකින දේ හරි පොඩි දෙයක් තමයි අපි දකින්නේ. නමුත් යාර දෙදෙනෙකු එක් මාංශයක් වෙනවායි කියන්නේ ඒගොල්ලන්ගේ මනස එක්හාසු වෙනවා, ඒගොල්ලන්ගේ ආත්මේ එක්හාසු වීමක් වෙනවා, there's a spiritual union එකතු වීමක් වෙනවා. ඒ දෙයට තමයි දෙවියන් වහන්සේ සෙක්ස් කියන දේ මැව්වේ. ඒත් එක්කම ඒ ප්‍රේමය දෙවියන් වහන්සේ මිනිසෙක් තුළ තබන ප්‍රේමය තමන්ගේ බිරිඳට එහෙම නැත්නම් භාර්යාවකට තමන්ගේ ස්වාමි පුරුෂයාට ඒ පෙන්වන්නේ තමන්ගේ ප්‍රේමය පෙන්වීමේ උපරිම දෙයක් තමයි සෙක්ස් කියන උපරිම ක්‍රියාවක්. මොකද අපි ප්‍රේම ගැන කතා කරනකොට there is a place of submission. Submission කියන්නේ මේ එක්කෙනාට යටත් වීමක් තියෙනවා. ඔය ලිංගික again I'm speaking very openly. හරි. ලිංගිකව හැසිරෙනකොට ඒ කියන්නේ ස්වාමි පුරුෂයෙක් සහ භාර්යාවක් ඒ යම් කිසි යටහත් වීමක් තියෙනවා දෙදෙනාගේ. It's a mutual submission. ඒ දෙන්නට දෙන්නා එකඟතාවයකින් එක තමයි එක්කිනාට යටහත් වෙන්නේ. ඉතින් මේ යටහත්කමේ ඉන්ඩිකේටර් එකක් තමයි සෙක්ස් කියන එක. ඉතින් that's why God created it. දෙදෙනෙක් එක් මාංශයක් වෙන්නේ මේ මුද්ද මාරු කිරීමෙන් විතරක් නෙවෙයි. ඒ there is a complete union සම්පූර්ණයෙන් එකතු වීමක් තියෙනවා. ඒ දේ complete කරන්න ඒක සම්පූර්ණත්වයට ගේන්න තමයි දෙවියන් වහන්සේ මේ ලිංගිකත්වය කියන එක මවල තියෙන්නේ. சொல்லப்பட்ட கருத்து என்னவென்றால் ஆண்டவர் வந்து பாலுறவை படைத்ததுக்கு முக்கியமான காரணம் தான் அதாவது நீங்கள் போய் இன்னும் உங்கள் வர்க்கத்தை உருவாக்குங்கள் என்று ஆண்டவர் சொல்லுகிறார், பெருப்பியுங்கள் என்று ஒன்று சொல்லுகிறார். அவ்வாறான காரியத்துக்கு இந்த உலகத்தில் அந்த மனித வர்க்கம் பெருக்குவதற்காக ஆண்டவரால் கொடுக்கப்பட்ட ஒரு ஆசீர்வாதம். அது மாத்திரமல்ல சொல்லப்பட்ட அடுத்த காரியம்தான் ஒரு ஒரு திருமணத்துக்குள் அது ஒரு இரண்டு நபர்களுக்கிடையில் கிடைக்கக்கூடிய மிக பெரிய மிக அழகான ஒரு ஒரு அனுபவம் தான் ஆண்டவரால் கொடுக்கப்பட்ட இந்த பாலுறவு என்றது. அது வந்து திருமணத்துக்கு மாற்றமே அதுதான் ஆண்டவர் வரவேற்க காரணம். நிமேந்திர சொன்ன காரியம் என்னவென்றால் இது இந்த பாலுறவில் சரீரங்கள் ரெண்டு மாத்திரம் ஒன்றாகுவதல்ல, ஆனால் அதோடு சரீரம் ஆத்மா அதே போல் எங்களுடைய மனது அவ்வாறான காரியங்கள் மிகவும் ஆழமான விதத்தில் நாங்கள் மற்ற நபரோடு ஒன்று சேர்கிறதை குறித்து அவர் சொன்னார். அதே போல் அவர் சொன்ன அடுத்த காரியம்தான் ஒருவர் இன்னொருவருக்கு கீழ்ப்படிதல் என்பதை ஆண்டவருடைய சித்தமாயிருக்கிறது. அந்த பாலுறவு வந்து அவ்வாறான ஒருவர் இன்னொருக்கு கீழ்ப்படுகிற அந்த அழகான அந்த சிந்தனையை காண்பிக்கிற இன்னொரு காரியமாக இருக்கிறது என்பதுதான் அவருடைய சிந்தனையாக இருந்தது. Right. We have questions. Okay. Right. கேள்விகள் வந்து கொண்டிருக்கிறது. பிரச்சனை அவித்து போயினோம். நம்ம தவா எக்க பிரச்சனை காலை பசுமை பிரச்சனை வல்ட்டியா ஏமனாங் மகே இலங்க பிரச்சனை தமாய் විවාහයකට පෙර මේ වගේ ලිංගිකත්වයකට ඇතුල් වෙන එක වැරදිද? ඒ ඊළඟ ප්‍රශ්නේ තමයි එහෙම ඇතුල් වුණොත් ඒකේ තියෙන බලපෑම් මොනවාද? දෙවියන් වහන්සේගේ වචනය අනුව yes අනිවාර්යෙන්ම සෙක්ස් කියන එක ලිංගිකව සම්බන්ධ වීම විවාහ ෆ්‍රේම්වර්ක් එක තුළ විතරමයි සාකච්ඡා කියන්නේ තියෙන්නේ. ඉතින් ඒක අපි සෙක්ස් කියලා කතා කරාම මම හිතන්නේ ඒක ෆිසිකලි වෙන විතරක් දේ විතරක් නෙවෙයි. ඒකේ ඇත්තටම ඒ ඇක්ට් එක විතරක්ම නෙවෙයි ඒ සම්බන්ධ වෙන සෑම ක්‍රියාවක්. ඒ කියන්නේ එක එකනට ඒක වෙනස් ලෙවල්ස් වල ඉන්න පුළුවන්. ඒ කිරීමත් මං හිතන්නේ වැරදි. ඒ කියන්නේ ඔකේ සංසරණය පමණක් නෙමෙයි. ඒක තමයි එතන වචනය. ඔකේ. Yes. ඒත් ඒකට ඒ කියන්නේ අපි ඒ යම් කිසි දෙයකින් ඒ තෘප්තියක් ලබා ගන්න එකත් මං හිතන්නේ මොකද ඒක දෙවියන් වහන්සේ අපිට යම් කිසි ඒ කියන්නේ කරන්න ගොඩාක් දේවල් වලට ඉඩ කඩ දීලා තියෙනවා.
අපි ඒත් කිතුනුවන් වගේ සමහර විට අපි තරුණ වෙනකොටත් අපි සමහර අර කරන්න එපා කියන සුළු කොටස විතරක් හිතාගෙන ඒක ලොකු කරගෙන ගොඩක් මේ කිතුන ආගමින්නකොට මේවා කරන්න එපා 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 ගැන විතරයි අයිත් හිතන්නේ. ඒ දෙවියන් වහන්සේ සමහර දේවල් අපිට ඒ බවුන්ඩරිස් ඒ කියන්නේ දාලා තියෙන්නේ, ඔව් සීමාවන් යොදලා තියෙන්නේ අපේ හොඳට. දෙවියන් වහන්සේගෙත් කිසි තෘප්තියක් නැහැ මේ අන කරන්න මෙහෙම කරන්න එහෙම කරන්න කියලා. ඒ අනකාරයක් නෙවෙයි, ඇත්තනම පියාණන් වහන්සේ හැටියට අපිට ප්‍රේම කරන ඉන්තහමත් පියාණන් වහන්සේ හැටියට යම් කිසි අවවාදයන් දීලා තියෙන්නේ ඇත්තටම අපේ හොඳට. ඉතින් අපි sexual beings ඒ කියන්නේ අපිට ලිංගික පුද්ගලයන් අපිට ඒ කියන්නේ ඒ හැඟීම් තියෙන එක ගැනවත් හෝ ඒ වගේ අපි හිතන ගැනවත් වෙන අපි කනගාටුපත් වෙන්න ඕනේ නැත්නම් පාසකොණ කියන වගේ අපි මැරිලා ඉන්න ඕනේ නේද? ඒත් ඒකෙන් අපි මොනවද කරන්නේ? ඒක කොහොමද අපි හසුරවගෙන ඒකේ පාලනය කරගෙන අපිව අපේ මේ ශරීරය ආරක්ෂා කරගන්න. මොකද අපේ ශරීරය තුළ කියන්නේ අපේ බොඩි එක සෝල් එක තුළ තමයි දෙවියන් වහන්සේ වැඩලා ඉන්නේ. ඉතින් ඒක නිසා ඒකට අපි ඒ කියන්නේ ඒක වයලේට් කරොත් ඒක ඇත්තටම දෙවියන් වහන්සේට කරන ලොකු මේ නින්දාවක්. ඒක නිසා අපි ඒක අපි ආරක්ෂා වීම සඳහා මම හිතන්නේ ඒකේ තියෙන රීපකෂණකද අපි අර උදේ කතා කරනත් වගේ ස්ටිකි ප්ලාස්ට් එකක් වගේ. ඉතින් අපි එකිනෙකගේ සම්බන්ධතාවයේ ඒ කියන්නේ ඒක ශාරීරික නිකන් නිසා නේද මානසිකවද ආත්මිකවද යම් කිසි සම්බන්ධයක් ඇති වෙනවා. ඒ කියන්නේ ඒක නිකන් කොක්කක් වගේ. එතකොට ඒ ප්ලාස්ට් එකේදී ඒ පුද්ගලයායි ඔයයි යම් කිසි කියන්නේ පුදුමාකාර ලෙස තියෙන සම්බන්ධයක් තියෙනවා. ඔව්, හුවමාරුවක් තියෙනවා. ඉතින් ඒ හුවමාරුවේදී අපි ඊට පස්සේ කාලයකට පස්සේ මේක එක සැරයක් වෙන්න පුළුවන්, කීප සැරයක් වෙන්න පුළුවන්. අපි අන්තිමට විවාහ වීලා ඒ සම්බන්ධතාවයේදී සමහර මේ දේවල් වලින් බලපෑම් එන්න පුළුවන්. මොකද ඒ වුණ විදිහ ගැන අපිට එක්ස්පෙක්ටේෂන් එකක් කියන්නේ තියෙන්න පුළුවන් මොකක් වගේද කියන එක, එයා මෙහෙම නෙවෙයි කියන එක. ඉතින් අර මොකද මේ ඒකේ ප්‍රෙෂස්නස් එක මට ඇත්තටම කියාගන්න බෑ. ඒ වටිනාකමට වඩා දෙයක් ඇත්තටම තියෙන එක තමාට භුක්ති විඳින්න අමාරු වෙයි. ඒක නිසා තමයි මම හිතන්නේ දෙවියන් වහන්සේ අපිට දෙන අවවාද වලට යම්කිසි හේතු තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒක තමයි ඒ හේතු ගැන අපි ගොඩක් සලකන්න අවශ්‍යයි. ඒ දෙකම අදහස් කීපයක් එකතු කරන්න ඕන. අපි ලිංගිකව තව කෙනෙක් මුල්ම ප්‍රශ්නේ තමයි is it wrong to have sex before marriage, right? Yes, absolutely wrong. හරි. මොකද දේව වචනේ අවම වශයෙන් දැන් 7ක නැත්නම් 10කවත් තියෙනවා. මේක පැහැදිලිවම අපිට එපා කියන දෙවියන් වහන්සේ අඟවලා තියෙනවා. අපි ලිංගිකව හැසිරෙන්න පාවිච්චි කරන්න ප්‍රධානතම ඉන්ද්‍රිය මොකද්ද? මනස. අපේ මොලේ තමයි පාවිච්චි කරන්නේ. හරි? Because all of it is controlled. ඔක්කොම පාලනය වෙන්නේ අපේ මනසෙන්. හරි? ඒ නිසා අපි අපේ මනස ගැන මොකද මනසේ හුඟක් දේවල් ස්ටෝරේජ් තියෙනවනේ, ස්නැප්ෂොට්ස් ගන්නවා. හරි? ඒ මනසේ අපි යම් යම් දේවල් ස්ටෝර් කර ගන්නවා. ඉතින් ඍෂිකාක කිව්වා වගේ මේ ලිංගිකව තවත් පුද්ගලයෙක් එක්ක හැසිරෙනකොට ඒක ස්ටිකි ප්ලාස්ටර් එකක් වගේ. මම මුලින්ම ඔයගලන්ට කිව්වා මේ සෙක්ස් කියන දේ අපි ෆිසිකලි ශාරීරිකව වෙන දෙයට වඩා ඔබට යන දෙයක්. ආත්මිකව යම්කිසි හුවමාරුවක් සිද්ධ වෙනවා ඒ යුවලක් අතර. දැන් කොන්ඩම් එකක් දාලා අපිට මේ ශාරීරික හුවමාරුව නතර කරන්න පුළුවන්. හරි? නමුත් කොන්ඩම් එකක් දාලා ඒ ආත්මික වෙන හුවමාරුව නතර කරන්න බෑ. තේරෙනවද? ඔයගලන්ට තේරෙනවනේ මම කියන දේ. ඉතින් ඒ හුවමාරුවේදී අපි යම්කිසි පුද්ගලයෙකුගේ දෙයක් අපි තැම්පත් කරනවා අනිත් පුද්ගලයා තුළ. ඉතින් අපි විවාහයකට ඇතුල් වුණාම අපි අයිති වෙන්නේ මගේ ශරීරය අයිති මගේ භාර්යාවට පමණයි. ඉතින් නමුත් මම මගේ ශරීරයේ කොටසක් මම වෙන පුද්ගලයෙක් එක්ක තියලා තියෙනවා. ඔයගොල්ලෝ පැහැදිලිද? එතකොට එතනදී මගේ භාර්යාවට මම දෙන්න පුළුවන් සම්පූර්ණ දේ මට දෙන්න
අවස්ථාවක් නැහැ. නමුත් දෙවියන් වහන්සේට ස්තුති කරන්න ඕනේ. උන්වහන්සේගේ ලේ අපිට සෑහෙනවා. ආමෙන්. ආමෙන්. මොකද උන්වහන්සේ තුලට අපි පසුතැවිලා ආවොත් උන්වහන්සේ අපිව අපේ පාපෙන් නිදහස් කළා. ඒ තියෙන බැගේජ් එකෙන් උන්වහන්සේ අපිව නිදහස් කරනවා. උන්වහන්සේ අපිව බැගේජ් එකෙන් නිදහස් කරනවායි කියලා මේ ඕකට සම්බන්ධ වෙලා ඊට පස්සේ මේ පසුතැවිල්ලට ඇවිල්ලා ඊට පස්සේ විවාහ වෙන්න කියන එක නෙමෙයි මම කියන්නේ. හරි, එහෙම තත්වයකට ඇතුල් වෙලා ඔබ යම් කිසි ඒ කියන්නේ ඒ බවුන්ඩරි එක තමන් පහු කළා තියෙනවා නම් පසුතැවිල්ලට එන්න. පසුතැවිල්ලට ඇවිල්ලා දෙවියන් වහන්සේ තුලට ඇතුල් වෙලා උන්වහන්සේගේ ලේ කරන කොට ඒ පාපය උන්වහන්සේ තමන්ගේ ජීවිතෙන් ඉවත් කරයි. නමුත් එතනින් එහාට මම කියවා වගේ ඒ එක්ස්චේන්ජ් එක අපි කරන්න අවශ්‍ය නැහැ. මොකද දෙවියන් වහන්සේ ඒ යූනියන් එක එහෙම නැත්නම් අර එක් මාංශයක් හැටියට තෝරාගන්නේ තමන්ගේ බිරිඳව නැත්නම් භාර්යාවකට තමන්ගේ සැමියාවයි. කුරපට කාර්යයේ නම් මීඩම් මිග විරයවාග කුරුග්‍රේன் முதலாவது தான் திருமணத்துக்கு முதல் பாலுரவில் ஈடுபடுதல் பிழை என்பதை கர்த்தா காணப்பட்டது. அதற்கு காரணத்தையும் திரும்பி அந்த சொன்னப்பட்ட காரணம் வந்து இது உடல் மாத்திரம் தொடர்புபடுவதல்ல, இது அதை விட உள ரீதியாக உணர்வு ரீதியாக ஆவிக்குறி ரீதியாக ஆழ்ந்த விதத்தில் தொடர்பு கொள்வதின் ரீதமாக அது சொன்ன காரியம் என்னவென்றால் அந்த அந்த அவ்வாறு நாங்கள் பாலுறவில் செல்லும் போது ஒரு நபர் அது வந்து ஒரு ஸ்டிக்கி பிளாஸ்டர் மாதிரி, அதாவது ஒரு நபரோட நான் இருந்துட்டு போனாலும் அந்த அந்த நபரை நான் விட்டாலும் கூட அந்த உணர்வுகள் என்னை விட்டு போகாது. அந்த நபரோட இருந்த அந்த உணர்வுகளை எனக்கு மறக்க முடியாது. அப்படி இருக்கும் பொழுது அதை நீங்கள் ஒரு காலத்தில் திருமணம் செய்து முடிந்தாலும் அந்த வேறொரு நபரை நீங்கள் திருமணம் செய்தாலும் அந்த சில நேரங்களில் உங்களுடைய பழைய உணர்வுகள் திரும்ப உங்களுக்கு நினைவூட்டப்பட்டு அதனூடாக உங்கள் வாழ்க்கையில் பிரச்சனைகள் வருவதற்கு காரணங்கள் இருக்கிறது என்பதென்றுதான் முதலில் விளங்கப்படுத்தப்பட்டது. அதே போல் நிபேந்திர சொன்ன காரியம் என்னவென்றால் அவரும் சொன்ன காரியம் வந்து பாலுறவில் அந்த என்பது அந்த அதில் எடுக்கிற நாங்கள் அந்த அதை செய்கிற பொழுது அதை நாங்கள் வந்து ஒரு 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 கொண்டம் ஒன்று பாவிச்சோ அவ்வாறான காரியத்தால் சரீரத்தில் நடக்கிற விஷயத்தை எங்களுக்கு நிப்பாட்டலாம். ஆனால் ஆவிக்குரிய விதத்தில் நடக்கிற அந்த கொடுக்கல் வாங்கலை எங்களுக்கு நிப்பாட்ட முடியாது. நீங்கள் என்ன செய்தாலும் அந்த கொடுக்கல் வாங்கல் கட்டாயம் நடைபெறுகிறது. அதனால தான் அதில் இருக்கிற அது வல்லமையான ஒரு காரியமாக இருக்கிறது. இதனால் இதை குறித்து கவனமாக இருக்க வேண்டும் என்பதுதான் கூறப்பட்ட காரியம். ரைட், தேவனுடைய சித்தமான நபரன் எனக்கு இவர் என்று எப்படி தெரிந்து கொள்வது? தேவன் வான்சக்கு கெமெத்த மேக்கனா எனக்கு குமது தனகாமி என்னுடைய காதலன் காதலே தேவனுடைய சித்தம் என்பதை ஜபத்தை அன்று எவ்வாறு அறிந்து கொள்வது? மகே கெனா மேயா தமாய் மாம் தேவன் வான்சே மட தீலத்தின கெனா கெனக யாக்ஞாவை அரேண்ட வென கிரமியாத் தீனோ தனகாண்ட ஏகெனா தமாய் தேவன் வான்சக்கு கெனா கெனக. ஏ வகேம தேவன் வாஸ்துல இன்ன அபி கோமது පාපය නැතුව සම්බන්ධතාවයක් ගෙනියන්නේ? යාඥාව ඇරෙන්න වෙන ක්‍රමයක් නැහැ. මං හිතන්නේ පාස්ත නරේෂ්ගේ පෞද්ගලික ජීවිතයෙන් ගත්තොත්, මගෙන් ගත්තොත්, සිසු ඍෂිකගෙන් උත් ගත්තොත්, අපි ඔක්කොටම අපේ පාස්ටර්ස්ලා දුන්න ෆෝමියුලා එකක්. ඒකල කිව්වා දින 40ක් අපි නිර්ආහාරව යාඥා කරන්න ඕනේ. ඊට පස්සේ සති 3ක බ්‍රේක් එකක් අරගෙන ආයි තව දින 21ක නිරාහාර කාලයක් ගත්තාම තමයි දෙවියන් වහන්සේ කතා කරන්නේ කියලා. එහෙම කියලා තිබ්බොත් මම තාම තනි වෙලා තමයි ඉන්නේ. රයිට්. දැන් විලට ගිවේ. There is no formula. හරි, ඇත්තම කියනවා නම් හරි සූත්‍රයක් නෑ මේකට. හරි. නමුත් යාඥාව කියන එක අපිට පැත්තකට දාන්නම බෑ. මොකද යාඥාව කියන එක ලොකු කොටසක් තමයි. මොකද යාඥාව හරහා තමයි දෙවියන් වහන්සේ අපිට කතා කරන්නේ. මේ පුද්ගලයා හරිද කියන එක තෝරගන්න මං හිතන්නේ අපි රූල්ස් දෙනවට වැඩිය මේ ප්‍රතිපත්ති කීපයක් දුන්නත් මං හිතන්නේ වටිනා නේද ඍෂික? ඉතින් ප්‍රතිපත්ති හැටියට ගත්තොත් නොම්බර් එක තමයි ඒ පුද්ගලයා විශේෂයෙන් තමන් ක්‍රිස්තුස් වහන්සේ තුල ඉන්නවනම් තමන් ලයින් එක දාන්න යන ගර්ල් අනිවාර්යෙන් ක්‍රිස්තුස් වහන්සේ තුල ඉන්න ඕනේ. හරි නැත්නම් තේරුමක් නැහැ. අදවයිස් ෆර්ගෙට් ඉට්. මොකද ඒකෙන් පැහැදිලිව අපිට තේරෙනවා මෙයා ක්‍රිස්තුස් වහන්සේ තුල නැත්නම් එයා අපේ ජීවිතේට හරියන්නේ නැහැ, ගැළපෙන්නේ නැහැ කියලා. ඉතින් එකක් අනිවාර්යෙන් ඒ ගර්ල් නැත්නම් බොයි ක්‍රිස්තුස් වහන්සේ තුල ඉන්න ඕනේ. තමන් සම්බන්ධතාවයක දැන් ඉන්නවා නම්
ඔබට යම් කිසි දේවල් යම් යම් දේවල් බලන්න පුළුවන්. තමන්ගේ රිලේෂන්ෂිප් එකේ නිරෝගිමත් භාවය, හරි, හෙල්ත් එක, තමන් ක්‍රිස්තුස් වහන්සේ වෙතට තව තවත් ලං වෙනවද, එහෙම නැත්නම් තමන් ක්‍රිස්තුස් වහන්සේ වෙතට ක්‍රිස්තුස් වහන්සේකින් ඈත් වෙලා යනවද. අනිත් එක තමයි දෙවියන් වහන්සේ අපිට අපේ ජීවිතේ යම් යම් ගයිඩ්ස්, එහෙම නැත්නම් අපිට දීලා තියෙනවා අපිව ප්‍රොටෙක්ට් කරන්න, දෙවියන් වහන්සේගේ සභාව තුළ අපිව ආරක්ෂා කරන්න උන්වහන්සේ පුද්ගලයන් තබලා තිනවා, අපේ නායකයන් තබලා තිනවා, පාස්ටර්ස්ලා, ඒත් එක්කම අපේ දෙමව්පියන් තබලා තිනවා. ඉතින් තමන්ගේ නායකයත් එක්ක මම හිතන්නේ විවෘතව සාකච්ඡා කරන එක තමයි හොඳම දේ. මොකද මම හිතන්නේ කොයිම නායකෙක්වත් තමන්ව ඒ සම්බන්ධතාවෙන් අයින් කරන්න උත්සාහ කරනවාද කියලා. මොකද ඕනම නායකයෙක්ට ඕනේ තමන් ඒ සම්බන්ධතාවය තුළ හරි මාර්ගයට ගිහිල්ලා දෙවියන් වහන්සේගේ සම්පූර්ණ ඒ විල් එක, උන්වහන්සේ තමන්ට තියලා තියෙන සම්පූර්ණත්වය කරා යන්න තමයි ඒගොල්ලන්ගෙත් ඕනකම තියෙන්නේ. ඉතින් හිතන්න එපා මේ ලීඩර්ස්ලා ඇවිල්ලා ඔයගොල්ලන්ව ඩිස්කරේජ් කරලා රිලේෂන්ෂිප් එකෙන් ඈත් කරයි කියලා. නෑ, ලීඩර්ස් ගාවට යන්න. මොකද ලීඩර්ස්ලව උන්වහන්සේ තබලා තින්නේ ආත්මික නායකයන් හැටියට. ආත්මික නායකයන්ට තේරෙනවා උන්වහන්සේ යම් කිසි ආධිපත්‍යයක් දීලා තිනවා, ඒ ආත්මික නායකයන්ට මඟ පෙන්වීමක් දෙනවා. එහෙම නැත්නම් ඒගලන්ට තේරෙනවා මේක සුදුසුද නොසුදුසුද කියලා. ඉතින් ඒගලන් එක්ක සාකච්ඡා කරන්න, තමන්ගේ දෙමව්පියන් එක්ක සාකච්ඡා කරන්න, ඒගොල්ලන්ගේ ආශිර්වාදය ලබා ගන්න. ඒ ආශිර්වාද ලැබෙන්නේ නැත්නම් ඒක ඉන්ඩිකේටර් එකක් මේක සුදුසු සම්බන්ධතාවයක් නෙවෙයි කියලා. ඉතින් අපිට ඕනේ ඒ නායකයන්ගේ දෙමව්පියන්ගේ වැඩිමහල්ලන්ගේ ආශිර්වාදයත් එක්ක තමයි අපි විවාහයකට ඇතුල් වෙන්නේ. මොකද ප්‍රේම සම්බන්ධතාවයකට ඇතුල් වෙන්නේ විවාහ නොවෙන්න නම් මං හිතන්නේ ප්‍රේම සම්බන්ධතාවයකට ඇතුල් වෙන්න එපා. තේරුමක් නැහැ. Don't waste your time. හරි. ඉතින් ඒ වගේ දේවල් ගැන කල්පනා කරන අනිත් එක තමයි දෙවියන් වහන්සේ සමාදානය දෙනවා. අපිට කැළඹිලිකාරීත්වයක් තියෙනවා නම් මේ සම්බන්ධතාවයත් එක්ක ඒක ඉන්ඩිකේටර් එකක් තමන් ඉන්න සම්බන්ධතාවය සුදුසු නැහැ කියන එක. සමහර විට අපි හිතනවා මේ එක පුද්ගලයෙක් කෙනෙක් විතරයි ඉන්නේ කියන එක. ඉතින් මම ඒක පිළිගන්නේ නැහැ. මම හිතන්නේ නිමේන්ද්‍රය කිව්වා වගේ යාඥාව ගොඩක් වැදගත්. ඒතත් මගේ අත්දැකීම නම් සමහර විට අපි අර සම්බන්ධතාවයේ කියන්නේ යම් කිසි ඉන්ඩිකේෂන් එකක් අපි ඉමෝෂනලි ඇටච් වුණාම අපිට දෙවියන් වහන්සේ යාඥාව තුල කියන දෙයට sannivedane වෙන්න ටිකක් අමාරුයි. ඉතින් ඇත්තටම මගේ අත්දැකීම තමයි මම යොලානායව හම් වෙනකොට මේ මම මගේ ෆීලිංගස්, ඒ කියන්නේ මගේ හැඟීම් ඔහු වෙත යොමු වුණාම ඇත්තටම මම ඒක ගැන කාත් එක්කවත් බෙදාගත්තේ නැහැ. මං යාඥා කරා, මං විහිළුවකට වගේ මම ගණන් දෙන හිටියේ තානියා මේ පස්සේ නිරෝගේ වයිෆ්, එයත් එක පොඩ්ඩක් බෙදාගත්ත මෙහෙම තියෙනවා කියන එක. ඒත් මම ඇත්තම යාඥා කළා. එයා ඇත්තම දුන්න උපදේශයක් තමයි. මොකද අපි මිෂන් සේවය තුල සේවය කරා, ගොඩක් අය පිළිගන්නේ නැහැ. අපි ඇත්තම අතර කිසිම සම්බන්ධයක් තිබ්බේ නැහැ කියලා ඒ කාලේ ඇත්තම තිබ්බේ නැහැ. එයා දුන්න උපදේශයක් තමයි ඒ තියෙන වාතාවරණය තුල, ඒ කියන්නේ පොදු වාතාවරණය තුල හොඳට ගොඩක් ගැඹුරෙන් ජීවිතය ගැන කතා කරන්න, ඒ කියන්නේ හොඳ යහළුකමක් ගොඩනගන්න කියන එක. මං හිතන්නේ ඒක මට දුන්න හොඳ ලොකු හොඳ අවවාදයක්. මොකද ගොඩක් දේ සම්බන්ධයෙන් මං එයාත් එක්ක කතා කරා. එයා කිසි, මං ඇත්තටම එයාට බයෙන් හිටියෙ. මොකද එයා කිසි හැඟීමක් දුන්නේත් නැහැ. එයා මං වෙත කිසිම හැඟීම් තිබ්බවත් කියලා. මේ වගේ මාස මං හිතන්නේ 8ක් විතර ගියා මං කිසිම දෙයක් කිව්වේ නැහැ. මොකද මම දැනගත්තා ඒවා අපි සංනිවේදනය කරාට පස්සේ ටිකක් අර අපේ සංනිවේදනය දෙවියන් වහන්සේගේ කියන එක අමාරුයි කියන එක. ඉතින් මමත් හිතන්නේ පොදුවේ ඔබ කියන්නේ අපි හැම කෙනාගේම, ඒ කියන්නේ මේක, ඒ කියන්නේ කිව මේ නිමේන්ද්‍රික වගේ ෆෝමියුලා එකක් නැහැ. අපි එක එක්කෙනා වෙනස්, අපි අපේ මේකප් එක වෙනස්. අපි ඉතින් ඒක ගැන දෙවියන් වහන්සේ හොඳට දන්නවා. ඉතින් මම හිතන්නේ ගොඩක්ම වැදගත් අපි සම්බන්ධතාව, ඒ කියන්නේ ඉමෝෂනලි ඒ හැඟීම් සම්බන්ධයෙන් වෙන්න ඉස්සෙල්ලා ඇත්තටම හොඳ යහළුකමක්, ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් ගොඩනා ගන්න. එයා මොකද අපි අතර දැන් සම්බන්ධතාවයක ඉන්නකොට ඔක්කොමලා හරියලා හොඳයිනේ නේද? කෑරින් කන්න දෙනවා,
පස්සේ බ්‍රේකප් එකේදී අපිට තේරෙනවනේ කොහොමද කියලා ඒ පුද්ගලයා. ඒත් අපිට හොඳයි එයාගේ තියෙන මොකද්ද දෙවියන් වහන්සේ තුල තියෙන එයාගේ කෝලිං එක මොකද්ද, එයාගේ ආසා මොනාද එයා හිතන්නේ. දැන් කියන්නේ විවාහ තුලදී විවාහ වෙන කාන්නා කියන්නේ හරි වැරදි කාන්නා නැහැ. එතනම සමහරවන් විවාහ වෙනවා ඒගොල්ලෝ මේ කියන්නේ නාකි වෙන්නවට කවුරු හරි ඉන්න ඕනේ කියන එක සමහරවන් විවාහ එක එක කාන්නා නිසා විවාහ එක එකනා වෙන්න පුළුවන්. ඒත් අපි දෙන්නෙක් එකතු වෙනකොට ඒකේ තියෙන බලාපොරොත්තු වෙන දේවල් වෙනස් නම් ඒක ලොකු ගැටීමක් වෙයි. ඉතින් මම හිතන්නේ ඒක හොඳයි අපි යහළුවෝ අතර, ඒ කියන්නේ පොදුවේ හමු වෙලා ඉස්සෙල්ලා තනිව විතරක් නෙවෙයි. මොකද ගොඩක් අපිට මම හිතන්නේ එතනදී දේවයන් වහන්සේ මට පුදුම ඉවසිලි කමක්. මම හිතුවා කවන්නෑ නෑ කිව්වත් මම මේක දැන් කියලා දාන එක තමයි මට ඕනේ. මොකද මට මේක දැන් තියාගෙන ඉන්න බෑ කියන. ඒත් ඊට වඩා ඉවසිලි කමින් යහළු කම පොදුවේ කියන්නේ එහෙම ගොඩනගා ගත්තොත් මං හිතන්නේ ඒ වෙන අවස්ථාවේදී අපිට ලොකු සමාදානයක් තියෙනවා. ඒ කියන්නේ එක එක කෙනාට වෙනස්. මං හිතන්නේ පාසනීමේන්ද්‍රයි පාසනාරේෂ් කිව්වා වගේ එක එක කාල වෙනස්. ඒත් ඒගොල්ලන් උත් නායකයොන්ට කීකුරුණා. මොකද අපිට බය වෙන්න කාරණාවක් නැහැ. මොකද මේක දෙවියන් වහන්සේගේ සැලැස්ම නම් අපි කීකර වුණොත් නායකත්වයට, අපි උන්වහන්සේට කීකර වුණොත් දෙවියන් වහන්සේ පුදුම ලෙස ඒ සිද්ධිය. මොකද අපිට අපෙන් හොඳ දෙයක් දෙවියන් වහන්සේ ගන්නෙ නෑනේ නේද? කියන්නේ මේ අපේ පාර්ට්නර් කියන්නේ අපේ ජීවිතේනම දෙවියන් වහන්සේ දෙන පුදුම ආශිර්වාදයක්. ඉතින් ඒකට අපි ඉවසීමෙන් කියන්නේ හදිසි නොවිලා සබ්මිට් වුණොත් මං හිතන්නේ දෙවියන් වහන්සේ පුදුම ලෙස ක්‍රියා කරන්න පුළුවන්. ඒක නිසා අපිට විශ්වාසය තියෙනෝනේ මිනිස්සයා මත නෙවෙයි දෙවියන් වහන්සේ මත. ඉතින් ඒගොල්ලන් මොනා වුණාද? ඒතත යොලානායත් හිතලා තියෙනවා. මොකද මං ඒ කාලේ සේවයට එන්න ඉඳලා තිබ්බේ කමන්නේම අවුරුදු දෙකක් ඉන්නම් කියලා. ඉතින් ඉවසීම කමක් තියෙනෝනේ අනිත් එක්කෙනා ගැන. ඒ කියන්නේ ඒක නිසා මරත් සතුනකද මම දැනගත්තා එයාටත් අවශ්‍ය මගේම ඉහළම දෙවියන් වහන්සේට නමස්කාර කරන දෙවියන් වහන්සේ මම මැව් ක්‍රියාවට ඉස්සලා යොමු කරන්න කියන එක. ඉතින් මම හිතන්නේ තමා රිලේෂන්ෂිප් එකක ඉන්නවා නම් මම හිතන්නේ සමහර විට යාඥාව ඇර මම හිතන්නේ එහෙම දෙයක් තියෙයි කියලා. ඒත් මම ගොඩාක් අවවාද කරන්නේ ඒ සම්බන්ධතාවේ ගොඩනගන්නේ ඉස්සලා පොදුවේ youth group එකක වෙන්න පුළුවන්, මොන හරි ඒ committee එක වෙන්න පුළුවන්. එක එක නෑ එයා කොහොමද හැසිරෙන්නේ? එයාත් එක්ක හොඳ ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් බිල් කරගන්න. එයා විතරක් නෙවෙයි අනිත් opposite sex එකේ, මොකද අපි සම්බන්ධතා විහාරට ගියාම ඒ වගේ opposite sex එකේ ෆ්‍රෙන්ඩ්ෂිප්ස් බිල් කරන්න තියෙන කාලය අඩුයි. ඉතින් තරුණ කාලේ ඇත්තටම එක එක නෑ opposite sex එක කියන්නේ ගෑනු පුරිමයන් අතර තියෙන ඒ ෆ්‍රෙන්ඩ්ෂිප් එක හොඳට බිල් කරන්න අපි දැනගෙන ඉන්න ඕනේ. ඒකට just to add something else, මම මගේ පෞද්ගලික අත්දැකීමෙන් මේක බෙදා ගන්නම්. මම දෙවොල් හැමෝම මම දන්නේ නැහැ මම බැලලා ඉන්නේ රෝෂිව. හරි, මම මගේ මුළු ජීවිත කාලෙම මම ඇත්තටම රිලේෂන්ෂිප් එකක් තිබුණේ රෝෂි එක්ක විතරයි. හරි, අනිත් අයත් එක්ක සමහරක් කෑව ටිකක් කැමැත්තෙන් හිටියා. හරි, නමුත් මට විශ්වාසයක් තිබුණා රෝෂිව තමයි මම විවාහ වෙන්න ඕනේ කියලා. නමුත් අපි මුල් වතාවේ අපි ප්‍රේම සම්බන්ධතාවයට එකතු වෙනකොට ඒ කාලේ මම හිතන්නේ වැරදි කාලේ ටයිමින් එක සම්පූර්ණයෙන්ම වැරදි. ඒ ටයිමින් එක වැරදිච්ච නිසා මේ මගේ හදවතට ලොකු, මම දන්නේ රෝෂික හදවතට කොච්චර වේදනාවක් ආවද කියලා. හැබැයි මගේ හදවතට නම් ලොකු වේදනාත්මක කාලයක් තමයි උදා වුනේ. කොහමරි අවුරුදු 4ක් 5ක්වත් මම ඒ වේදනාවත් එක්ක පොරබැද්දා. දෙවියන් වහන්සේ මගේ හදවතට සුවය ගේනකන්. ඊට පස්සේ කාලයක් ගියාට පස්සේ තමයි දෙවියන් වහන්සේ නැවතත් අපිව සම්බන්ධතාවයකට ඇතුල් වෙන අපිට කරුණාව දීලා ඉන් පස්සේ අපි විවාහයට ඇතුල් වුණේ. ඉතින් ටයිමින් කියන දේ ගැනත් අපි පරිස්සම් වෙන්න ඕනේ. පුද්ගලයා හරි වෙන්න පුළුවන්, බට් ටයිමින් වැරදි නම් it's wrong, it goes, it ends up in heartache. එත් මමත් එකක් එකතු කරන්න කැමති. අපේ නායකයෝ පුද් ගැනේ අම්මලා මේ ඒ සම්බන්ධයෙන් හිතන්න පුළුවන් මේක හොඳ පුද්ගලයෙක් කියලා. ඒත් වතක තියාගෙන දෙවියන් වහන්සේ අපිටත් තේරීමක් දීලා තියෙනවා. ඉතින් ගොඩක් අවශ්‍යයි. මොකද කවුරුත්
සම්පූර්ණ නෑ. හැම එක්කෙනාටම යම් කිසි අපි කවුරුත් පර්ෆෙක්ට් නෙවෙයි. ඉතින් යොලාන් එක සම්බන්ධ වුණාත් මං දැනගත සිසු සානියත් හරි එක්සයිටඩ් මේක සුපර් කියන එක. ඒත් මං ගොඩක් දෙවියන් වහන්සේ ඉදිරියේ ඇහුවේ කවුරු මොනා කිව්වත් මට අවශ්‍ය නැහැ, දෙවියන් වහන්සේ මොනවාද හිතන්නේ කියන එක. ඒත් එක දෙයක් දෙවියන් වහන්සේත් මට කතා කරේ, ඔව් අපිට අර මං කිව්වේ 1% කියලා කෙනෙක් නැහැ කියලා. මෙයා මිස් වුණොත් එහෙම නෙවෙයි. ඒත් අපිටත් තේරීමක් තියෙනවා. මොකද මං හිතන්නේ අපි විවාහ කරාම අපි ඒ කමිට්මන්ට් එක දුන්නාම මේ ලව් කියන එක දෙය හැම දෙයකම ඒක ඇත්තටම ක්‍රියාවක්. ඒක නිසා අපේ පැත්තෙන් උත් තීරණයක් තියෙනවා. අපි මේ පර්සන් තෝරගත්තම කැපවීමක් තියෙනවා. ඒක නිසා අපි හිතනවා මෙයාද එක්කෙනා කියලා. ඒක ලොකුවටම අපි හිතන්න ඕනේ. අපේ ස්පීස් එක තියෙනවා. ඒත් එයා පර්ෆෙක්ට් නොවෙන්න පුළුවන්. ඒත් අපි ඒක දැනගෙන අපි දෙවියන් වහන්සේ 3-4 කෝඩ් එකේ යන්න වෙන්න ඕනේ. මං හිතන්නේ කවුරුත් පර්ෆෙක්ට් කෙනෙක් ඉන්න එකක් නැහැ. ඒක නිසා එහෙම හිතන්නත් එපා. මෙයා පර්ෆෙක්ට් වෙන්න ඕනේ කියලා හැම විදිහම. එයා කොම්ප්ලිමෙන්ටරි. සමහර අපි ගොඩක් වෙනස් වෙන්න පුළුවන්. මම ඒක දකිනවා මගේ විවාහය තුළ අපි ගොඩාක් වෙනස්. ඒ එකතු වීමේදී ලොකු ශක්තියක් තියෙනවා. මොකද මගේ අඩුපාඩු වලට යොනාන අයියා ගොඩක් ඒ ශක්තිමත්. එයාගේ අඩුපාඩු වල මම ශක්තිමත්. ඉතින් ඒ කොම්ප්ලිමෙන්ටරි නිසා පර්ෆෙක්ට් පර්සන් නෙවෙයි. එතන අපිට choice එකක් තියෙනවා. එතන දෙවියන් වහන්සේ මේව කියන්නේ මෙයාව බඳින්න කියන නේද? එහෙම නෙවෙයි. අපිට තේරීමක් තියෙනවා. ඒ තුරුදී අපි දෙවියන් වහන්සේ දිහා කැප වුණාම ඒ කැපවීම දෙවියන් වහන්සේ වෙත කරන්න අවශ්‍යයි. right. ඊට පස්සේ තියෙන ප්‍රශ්නේ තමයි සම්බන්ධතාවය ගැළපෙන්නේ නැහැ කියලා දන්නවා නම් ගැළපෙන්නේ නැහැ කියලා දන්නේ කොහොමද ඉස්සල්ලා? ඊට පස්සේ නිමෙන්ද්‍ර ගැතේ තියෙන ප්‍රශ්නේ තමයි සම්බන්ධතාවයක් ගැළපෙන්නේ නැහැ කියලා දැනගත්තාන් පස්සේ ඒ සම්බන්ධතාවය නවත්තන්නේ කොහොමද කියලා ප්‍රශ්නයක් කරලා තියෙනවා. ඒ නවත්තන්න තීරණය ගත්තාන් පස්සේ එක පාර්ශ්වයක් ඒකට කැමති නැත්නම් මොනවද කරන්න කියලා තාලා තියෙනවා. ඉතින් මං හිතන්නේ නිමෙන්ද්‍රයත් මෙච්චර සාකච්ඡා කරේ ඒ කියන්නේ මේ සම්බන්ධතාවය ඇතු දෙවියන් වහන්සේ තුල දෙවියන් වහන්සේ ආශිර්වාද කරන සම්බන්ධතාවයක් ද කියන සාධක මං හිතන්නේ නිමෙන්ද්‍ර අයියා ගොඩක් කතා කරා. ඉතින් ආයෙත් අපි ඒක කතා කරන්න අවශ්‍ය නැහැ. මං හිතන්නේ අපි හිතනවා නම් මේ සම්බන්ධතාවයේ දෙවියන් වහන්සේට ප්‍රශංසා කිරීමක් නොවනවා කියලා. අපි මං හිතන්නේ ගොඩක් අර බ්‍රේක් අප් එක ටෙක්ස්ට් එකකින් යාළුවෙගේ පණිවිඩයක් අතරින් මං හිතන්නේ ඒක කරන එක හරි පුද්ගලික නැහැ. ඉතින් මං හිතන්නේ ඒක ගැන අපි ගොඩක් සංවේදී වෙන්න ඕනේ. කොහොමද අපි ගොඩක් අය මම අහලා තියෙන තරන්තරන්ගුත් කියන මම යාඥා කර දෙවියන් වහන්සේ මට මෙහෙම කිව්වා කියන එක. ඒත් අපි හැමතිස්සෙම මතක තබා ගන්න ඕනේ දෙවියන් වහන්සේ මට විතරක් නෙවෙයි ඒ පුද්ගලයාටත් මහත්සේ ඒ පුද්ගලයා දෙවියන් වහන්සේ තුල ඉන්න පුළුවන් නොවෙන්න පුළුවන්. ඒ දෙවියන් වහන්සේත් ඒ පුද්ගලයා ගැන මහත්සේ ආදරයක් දක්වනවා කියන එක. ඒක නිසා අපි සංනිවේදනය වෙන්න ඕනේ. අපි මේක කොහොමද කියනකොට ආනිකන් අපි තාඩාම්බල දෙවියන් වහන්සේ මට කිව්වා මේ ඔයා නෙවෙයි. ඉතින් ඒකෙන් කියන්නේ දෙවියන් වහන්සේ එයාටත් කියන්නේ මම නෙවෙයි කියන එක නේද? ඒක අනිත් පැත්තටත් තියෙනවනේ. අපි ඒක නිසා මං හිතන්නේ අපිට බේසික් ඩීසන්සි හරි කර්ට්සි තියෙන්න ඕනේ හැම වෙලා. ඒ කියන්නේ ඒක පැහැදිලි කිරීමක් කරන්න ඕ අනිත් පුද්ගලයා අප්සෙට් වෙන්න පුළුවන්, එයා ඒ කියන්නේ හර්ට් වෙන්න පුළුවන්. ඔබ දන්නවා නම් එයාගේ හොඳ යාළුවෙක් හෝ කියන්නේ එයාත් එක්ක සමග ඉන්න හොඳ කෙනෙක් එක ගැන සාකච්ඡා කරන සංනිවේදනය වෙන්න ඕනේ. ඒත් අපිට හැමතිස්සෙම මොකද ඒකෙන් ඒක හරි නැති තැනක් නම් අපි අයින්ම වෙන්න ඕනේ. ඒක නිසා යා අනේ පවුනේ එහෙම කියලා අපි නිතර කරන්න අවශ්‍ය නැහැ. මොකද ඒකත් අර නිකන් ඇංක එකක් වගේ. ඒ වුණාට අපි සංනිවේදලා මූණට මූණ යම් කිසි දෙයක් කතා කරලා ඒ කතාව තුල දෙන්න අතර ගොඩ නැගීමක් තියෙන්න ඕනේ. එතනදිත් ජේසුස් වහන්සේට ප්‍රශංසා වීමක් තියෙන තියෙන එක යාඥාවෙන් මං හිතන්නේ ගොඩක් සෙන්සිටිව්ලි especially with the girls lage patthem gaththama egolang tikak emotional wenna puluwak boys la hithena egolang emotional naha kiyala e unath egolang ut hada egolang egolang wediya katha karanne nathi nisa egolang yana gamana apita therum ganna samahara vita amaru wenna puluwak eka nisa mama karana anith ekak api sambandhatawayeke yedena kota eka hemekkenaagema wage me specially sabhava thula unath man hitanne එහෙම. ඒක නිසා අනිත් ඈත් ඒ ගැන සපෝටිව් වෙන්න ඕනේ. මං හිතන්නේ ගොඩක් අය මේවා වෙන්නේ ඒ දෙන්න අතර තියෙන ගැටීම් නෙවෙයි,
ඒත් ඒ දෙන්නට තියෙන පොදු යාළුවෝ හරි ඒ තියෙන සේවයේ අතරින් නෑ ඔක්කොම සම්බන්ධ වෙන. ඒගොල්ලන් ඔක්කොම ඒගොල්ලන්ගේ අදහස්ද ඒගොල්ලන් හිතන දේවල්ද. එතකොට එතනදී වැදගත් කමක් නෑ. මං හිතන්නේ අපි රෙස්පෙක්ට් කරන්න ඕනේ දෙන්න අතර තියෙන දේ. ඒ තීරණයට අපි දෙන්නටම ඒ යාළුකම් පවත්වාගෙන දෙන්නම ශක්තිමත් කරන්න ඕනේ ඉදිරි ගමන යන්න. මොකද ඒක අමාරු සිද්ධියක්. ඒ රිජෙක්ෂන් එක හෝ හිතන කෙනෙක් තීරණයක් ගත්තොත් නේ දෙන්නම තීරණයකට ආවොත් නම් ඒක හොඳ තැනක්. ඒතේ රිජෙක්ෂන් එක කෙනෙක් මේව කරනකොට මං හිතන එක නිසා මං ඇත්තටම ඉල්ලනවා තරුණ තරුණියගෙන් අපි ඒක එක එකනා සයිඩ්ස් අරගෙන එහෙම කරන්නේ නැතුව ඒ දෙන ශක්තිමත් කරලා ඉදිරියට හොඳ යාළුවෝ ගොඩ ගැනීමට අපි වාතාවරණය සෑදීමට ලක්වූ වගකීමකුත් තියෙනවා කියන එක. ජස්ට් තව එකක් එක කරන්න ඕනේ. ඒ තමයි බ්‍රේක්අප් එකක් කියන එක මං හිතන්නේ දෙපාර්ශ්වයටම වේදනාකාරී. අපිට නිකන් පිරිමින්ට කියන්න බුලන් නෑ ප්‍රශ්න නෑ මෝකේ කියලා. ඒක මං හිතන්නේ බොරුවක්. මොකද දෙන්නටම වේදනාත්මක දෙයක්. නමුත් ඍෂිකාක කිව්වා වගේ ඒකේ තමන් ඒක ඩීසන්සි එකක් එක්ක යම් කිසි ගෞරවත්වයක් එක්ක තමයි ඒ දේ කරන්න ඕනේ. ඒත් එක්කම තමයි තමන්ගේ ඒ බ්‍රේක්අප් එකෙන් පස්සේ අමතක කරන්න එපා ඒ පුද්ගලයාට තමන් දෙන්න ඕනේ ගෞරවත්වය දෙන්න. මොකද රිලේෂන්ෂිප් එකක් කියනකොට තමන්ගේ තියෙන රහසෙම බෙදා ගන්නවනේ. ඒ රහස් බෙදා ගන්නවා කියන්නේ තමන්ගේ වීක්නෙසස් උත් බෙදා ගන්නවා. එතකොට අරයා ගැන අරයාගේ තියෙන වැරදි දේවල් ඔක්කොම මම දන්නවා. ඉතින් මම ගිහිල්ලා වටේටම වනනවා ගිහිල්ලා අරයා මෙහෙමයි මෙයා මෙහෙමයි මෙයා මෙහෙමයි කියලා. හරි, that is wrong. There has to be respect. තේනවාද? ඒ relationship එකේ breakup එකක් ආවත් ඒ breakup එක කරන්න ඕනේ respectfully. මොකද නැත්තම් ඒක ඒ පුද්ගලයාගේ චරිතේ ඝාතනය වීමක් වෙනවා. අන්තිමට ඒක return එක වදින්නේ Tamanටම. Because somebody will do the same to you. Right? Yeah, මම හිතන්නේ ගිය සතියේ ඒ ගැන අපි කතා කරා. අනිත් එක ඒ වගේ කරනකොට අන්තිමට නපුරු කෙනා වෙන්න යන්නේ ඔබ තමයි. දකින මිනිස්සු ඔබ ඒ අනිත් අය ගැන වැරදි කියන එක දකිනකොට ඒගොල්ලන් අන්තිමට හිතන්නේ මේ වගේ මෙයා මේම මෙයාට කරනවා නම් මෙයා මටත් මේ වගේ කරයි කියන අදහස අපි වැරදි අදහසක් දෙනවා. ඊළඟ ප්‍රශ්න තමයි ජීවිත සහකාරී නැතිව තනියම දෙමව්පියන්ව පලවන බලාගෙන පාවුතුමා කියපු විදියට ජීවත් වෙන්න පුළුවන්ද? කොහොමද ජීවත් වෙන්නේ වගේ? රයිට්? එහෙම ජීවත් වෙනා නම් හැඟීම් පාලනය කරන්නේ කොහොමද? මම ඊයේ රෑ මේකට පිළිතුරක් දුන්නා. මම දුන්න පිළිතුර තමයි සෙලිබසි, එහෙම නැත්නම් තනියෙන් ජීවත් වෙන එක කියන එක දීමනාවක්. ඒක දීමනාවක්. It's a gift. ඒක දීමනාවක්. පාවල්තුමා ඉතාමත් පැහැදිලි ලෙස ඒ ගැන කතා කරලා තියෙනවා. එයා කිව්වා ඇත්තම එයා කියලා තවත් මට්ටමකට එයා කතා කරලා කිව්වා තනියෙන් ජීවත් වෙන්න පුළුවන් නම් තනියෙන් ජීවත් වෙන්න ඔබට බලවත් සේවයක් කරන්න පුළුවන්, ඔබට ගොඩාක් දේවල් කරන්න පුළුවන් කියලා. එයා ඇත්තටම උනන්දු කරනවා එයා ජීවත් වෙච්ච විදියට අනිත් අයට තනියෙන් ජීවත් වෙන්න කියලා. හැබැයි ඒ වචනේම පල්ලේ එයා කියනවා හැඟීම් පාලනය කරන්න බැරි නම් අර මම තව වචනක් එක්කව කරන්නම් දෙවියන් වහන්සේගේ නාමයට ගිල්ල බැඳ ගන්නවා. හරි, ඒක තමයි එයා කියන්නේ. ඒක තමයි එයා කියන්නේ. බේසිකලි එයා ඒක තමයි කිව්වේ. රයිට්? යා, ඒක ඇවිල්ලා විශේෂ කැඳවීමක්, ඒක දීමනාවක් සමරක් අයට දෙවියන් වහන්සේ දීලා තිනවා. ඒ වගේ අයට ඔක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ හැඟීම් පිළිබඳව. ඒගොල්ලන්ට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ ඔව්, ඒකට අවශ්‍ය කරන කරුණාව දෙවියන් වහන්සේ ඒ අයට දීලා තිබෙනවා. ඒගොල්ලන්ට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහෙම තියනවා. නමුත් එහෙම නැතුව අපි තීරණයක් ගන්නවා නම් අපිට එහෙම ඉන්න බෑ. නමුත් අපි තීරණයක් ගන්නවා නම් එතකොට අපිට ලොකු සටනක් තියෙනවා ඒ තනියෙන් ඉඳගෙන ඒ හැඟීම් පාලනය කරන එක පිළිබඳව. රයිට්? ඉතින් ඒකට මම එකතු කරන්න කැමතියි. අපිට එතකොට ලොකු සභාවක පවුලක් හැටියට ලොකු වගකීමක් තියෙනවා. ඒ වගේ කෝලින් එකක් තියෙන පුද්ගලයාට අපි අපේ තියෙන ලෙන්ස් එකකින් ඒගොල්ලන්ව විනිශ්චය නොකරන්න. ගොඩාක් වෙලාවට අපි එක එක සම්බන්ධතාවට වෙන්නේ අර සමාජයේ තියෙන දේවල් නිසා. ඇයි මෙයා බැඳලා නැත්තේ? ඇයි යාට හොයාගන්න බැයිද කවුරුත්? එයා මොක හරියට ප්‍රශ්නයක් තියෙනවද? ඒ ඉතින් අපි දෙවියන් වහන්සේ තියෙන සත්‍ය දන්න නිසා, ඒ පවුල තුල නිසා අපි දැනගෙන ඉන්න ඕනේ ඒ විනිශ්චාකාර මනසින් ඒගොල්ලන්ව නොකර, ඒගොල්ලන්ව ධෛර්යමත් කරන්න, ඒගොල්ලන්ව ඒ කියන්නේ කොන් නොකරන්න. මොකද ඒක පාසික වගේ ලොකු
අමාරු ගමනක්. ඒක නිසා අපි සභාවක පවුලක් හැටියට ලොකු වගකීමක් තියෙනවා. ඒක අඳුනගෙන ඒගොල්ලන් අපේ මේ කියන්නේ යහළු ඒ තුලට ගෙනල්ලා ඒගොල්ලන් වෙනුවෙන් යාඥා කරලා ඒ ෆ්‍රෙන්ඩ්ෂිප් එක දෙන්න. ஓகே තව ප්‍රශ්නක් තියෙනවා. මම හිතන්නේ පළවෙනි ප්‍රශ්නෙට අපි උත්තර දුන්නා. கடவுளுக்குள் இருக்கும் நாங்கள் காதுருளவில் பாவம் இல்லாத ஒரு உறவை கொண்டு போவது எப்படி? දෙවියන් වහන්සේල ඉන්න අපි දෙවියන් මේ පාපය කරන්නේ නැතුව කොහොමද සම්බන්ධතාවයක් අරන් යන්නේ කියන එක. මම හිතන්නේ ගොඩාක් වෙලාවට අපි ඒකට උත්තර දුන්නා කියලා හිතනවා. ඊළඟ ප්‍රශ්නේ තාමත් වැදගත්. அப்படி பாவம் செய்தால் அந்த பாவத்தில் இருந்து எப்படி மீள்வது? නිකන් හරි අපේ අතින් පාපයක් වුණා නම්, ලිංගික පාපයක් වුණා නම් අපිට ඒකෙන් එළියට එන්න පුළුවන්ද? කොහොමද එළියට එන්නේ කියන එක තමයි ප්‍රශ්නේ. තමන්ගේ අතින් පාපයක් වුණා නම් හිතන්න එපා මේක පාරේ අන්තිමට ඇවිල්ලා කියලා. හරි? You need to know දෙවියන් වහන්සේගේ කරුණාව තියෙනවා. පාපේ තියෙන තැන දෙවියන් වහන්සේගේ කරුණාව තියෙනවා. නමුත් ඒ කරුණාව එන්නේ තමන්ගේ විනිවිදභාවය ආවොත්. තමන් දෙවියන් වහන්සේ ඉදිරියේ විනිවිදභාවයකට එන්න අකමැති වුණොත් එතනදී දෙවියන් වහන්සේගේ කරුණාව අපිට ලැබෙන්නේ නැහැ. confession කියන්නේ පාපොච්චාරණය කරන එක. මම හිතන්නේ මේක විශේෂයෙන් නෙමෙයි, ලිංගිකාශ්‍රිත පාපයක් වෙන්න පුළුවන්, නැත්නම් ඕනම පාපයක් වෙන්න පුළුවන්. තමන්ගේ ඕනම පාපයක් වෙන්න පුළුවන්, කායක හරි තමන්ගේ නායකයෙක් එක්ක, විශ්වාසවන්ත නායකයෙක් එක්ක. හරි, ඒක බෙදා ගන්න. මොකද මම මෙතන ඉඳන් බොහොම වගකීමකින් කියන්නේ, තමන් විශ්වාසවන්තව මොකක් හරි තමන්ගේ නායකයාත් එක්ක, තමන්ගේ පාස්ටර් එක්ක බෙදාගත්තොත් මම බොහොම වගකීමෙන් කියනවා ඒක වෙන කාටවත් දැනගන්න ලැබෙන්නේ නැහැ. අනිත් එක තමයි තමන් බෙදා ගන්න ඒ පාස්ටර් ඔයාව විනිශ්චය කරන්නේ නැහැ කියන එක මම වගකීමෙන් කියනවා. හරි, මම පාස්ටර් නරේෂ් හොඳට දන්නවා. අවුරුදු ගාණක් තිස්සේ අපි අඳුරනවා. මට ඒක බොහොම පැහැදිලිව කියන්න පුළුවන්. මොකද එතනින් එළියට ඇවිල්ලා පාපයෙන් අයින් වෙලා නිදහසට ඇවිල්ලා ඉස්සරහට යන්න පුළුවන් ගමනේ පටන් ගැම්ම පාපොච්චාරණය කිරීමයි. පාපොච්චාරණය කළා දෙවියන් වහන්සේ තුළට දුවගෙන යන්න, එච්චරයි කරන්න තියෙන්නේ. ගිහිල්ලා දෙවියන් වහන්සේ ඉදිරියට ගිහිල්ලා කියන්න, ස්වාමීනි මගේ අතින් මේ වැරද්ද වුණා. එතනින් එහාට දෙවියන් වහන්සේ ඔබව ගොඩනගලා දෙවියන් වහන්සේ බොහෝ ශක්තිමත් කරලා එළියට ගන්න. දැන් අපි දන්නවා දාවිද්ගේ අතින් මට හොඳට විශ්වාසයි දාවිද් ගැන කතා කරන්න ඇති ගිය සති 3-4 තුලදී. දාවිද්ගේ ජීවිතය ගත්තොත් දාවිද් රජතුමා පාපයට වැටුණා. පාපයට වැටිලා දේවදාසයෙක් ඇවිල්ලා එයාට කතා කරලා කිව්වා ඔයා මෙහෙම වැරද්දක් කරුවා. ඒ කියපු අවස්ථාවේදී දාවිද් පසුතැවීමට ආවා. පසුතැවීමට ඇවිල්ලා දෙවියන් වහන්සේට ගිහිල්ලා දෙවියන් වහන්සේ ඉදිරියේ පසුතැවිලා. ඒ විතරක් නෙවෙයි, ඒ පසුතැවීම හරහා දාවිද්ගේ ජීවිතයට ආශිර්වාදයකුත් ආවා. ඒ පාපේ වෙච්ච දේවල් වලට එයාට මුහුණ දෙන්න සිද්ධ වුණා. නමුත් ඊට වඩා ආශිර්වාදයක් දෙවියන් වහන්සේ ඒ තුලින් ගෙනල්ලා දුන්නා. ඉතින් එහෙම දෙයක් වෙලා තියෙනවා නම් it's not the end of the road. Remember that. ඔබම විනිශ්චය කරන්නේ නැහැ අපි කවුරුවත්. එතනින් confess කළා ඉදිරියට එන්න. That's the way forward. ඊළඟ ප්‍රශ්න තමයි අපිට කිතුරු නොවන කෙනෙක් එක්ක සම්බන්ධතාවයක් පටන් ගන්න පුළුවන්ද? ඒකේන දෙවියන් වහන්සේට එන්න කැමැත්ත තිබුණා නම්, දෙවියන් වහන්සේ අඳුනන්නේ නැති කෙනෙක් ප්‍රපෝස් කරනවා නම් එයට කොහොමද පිළිතුරු දෙන්නේ? කොහොමද තේරුම් ගන්න ඕනේ දෙවියන් වහන්සේ තුල මේක සම්බන්ධතාවය හරියන්නේ නැහැ කියලා? පුළුවන්. ඒත් ඒක දෙවියන් වහන්සේට මහිමයටපත් වෙන, ඒ කියන්නේ එයා කැමැත්තක් වුණත් ඒක අපි සම්බන්ධතාවයකට යොමු වෙනකොට ඒතකොට ඒ පුද්ගලයා දෙවියන් වහන්සේ තුලට ඒම තමා නිසා හෝ කාරණාවක් වෙනවා. එතකොට එතනදී එයාගේ කියන්නේ එයා එන කාරණාව ඇත්තටම පොඩ්ඩක් බ්ලර්ඩ් වෙන්න පුළුවන්. ඉතින් අනිත් එක අපි කතා කරා ඊක්වලි යෝක් කියන එක බයිබලෙත් තියෙනවා. ඒතර ඒ කියන්නේ කිතුණු දෙන්නෙක් අතර වුණත් අපි ඒ කියන්නේ යම් කිසි දෙයක් කරා ගමන් කිරීමේදී එක් වෙන්න ඕනේ. ඉතින් අපි දෙවියන් වහන්සේ අදහන
ගොඩක් මම කතා කරේ ගැහැණු කෙනෙක් හැටියට. මං විවාහ වුණාට පසුව මගේ ගෙදර නායකත්වය දරන්නේ ස්වාමි පුරුෂයා. එතකොට එයා දෙවියන් වහන්සේ අදහන් නොවන කෙනෙක් වුණොත්, එතකොට තීන්න ගැනීමේදීද ඒ කියන්නේ ඒ නායකත්වයේ දෙමීනේද දෙවියන් වහන්සේගේ ප්‍රඥාව දෙවියන් වහන්සේගේ ගමන යන්න එයාට අමාරුයි. එයා හොඳ පුද්ගලයෙක් වෙන්න පුළුවන්, එයා මට ආදරය කරන්න පුළුවන්. එතකොට ඒක තුල අපිට දෙවියන් වහන්සේගේ අපිව මවල තියෙන දෙයට ඇත්තටම යන්න අමාරුයි. අපි දැනග අපිට කියන්න පුළුවන්, අපි දන්නවා ගොඩක් දෙවියන් වහන්සේ අදහන නොවන යුවල් ඒ වගේ තියෙනවා කියන එක. ඒගොල්ලන් සාමාන්‍ය ලෙස ජීවිතයක් ගත කරන ඒ තමා මටත් උන්න ප්‍රශ්නේ තමයි. ඒත් මම මගේ ආශාව උනේ දෙවියන් වහන්සේ මවල තියෙන සෑම ඒ කියන්නේ මවල තියෙන දේ කරහා මට යන්න අවශ්‍යයි කියන එක. يعني දෙවියන් වහන්සේට මේ ඩියුක්වම් කිතුණු ජීවිතයක් ගත කරන්න නෙවෙයි, දෙවියන් වහන්සේ තුල උපරිම ලෙස ගමන් කරන්න අවශ්‍යයි කියන එක. එහෙම අපි ජීවිතයක් ගත කරනවා නම් අනිවාර්යෙන් යුවල් දෙන්නාම ඒ වගේ තැනක ඉන්න ඕනේ. ඒ කියන්නේ එක්කෙනෙක් මම පල්ලිය ඇවිල්ලා කිසිම දෙයකට සම්බන්ධ නොවි හොඳ දේවල් ටිකක් කළා එහෙම නෙවෙයි. ඇත්තරම තමා කැපවීම. මොකද දෙවියන් වහන්සේට කැපවීම කියන්නේ ඒකේට මේ කොස්ට් එකක් තියෙනවා. ඉතින් ඒ කරා යම් කිසි ගෙවීමක් තියෙනවා. ඉතින් ඒ කරා යනවා නම් මං හිතන්නේ එතකොට කිතුණු නොවන කෙනෙක්. මොකද අපි තීන්න ගන්නකොට ඔයගොල්ලන් කිතුණෙක් නම් ඔයගොල්ලන් දන්නවා ඔයගොල්ලන් තීන්න ගන්න විදිය, අපි හිතන විදිය ගොඩාක් වෙනස්. එතකොට ඒ පුද්ගලයාට මේවා සමහර දේවල් තේරුම් ගන්න බෑ. මොකද ලෝකයේ වෙන දේවල් සමහර කියන්නේ සක්සස් කියන දේවල් උනොත් ඒගොල්ලන් බලන්නේ ගොඩක් වෙනස් ආකාරයේ. ඒත් අපි බලන්නේ ඒක ගොඩක් වෙනස් ආකාරයේ. අපි ජීවත් වෙන්නේ දෙවියන් වහන්සේට ප්‍රශංසාවක් වීම සඳහා නම්, දෙවියන් වහන්සේගේ මූණේ සිනාවක් දෙන්න සඳහා නම් අපි ජීවත් වෙන උනේ ගොඩක් වෙනස්. ඉතින් ඒ එතකොට මං හිතන්නේ ඒ පුද්ගලයාට ඒවව තේරුම් ගන්න බැරි වෙයි, ඔයාව ධෛර්යමත් කරන්න බැරි වෙයි දෙවියන් වහන්සේගේ ඒ දේවල් ඉෂ්ට කරන්න. එතකොට මං හිතන්නේ සමහර තැන්වල ගැටීම් එන්න පුළුවන්. ඒක නිසා අපි නම් කියන්නේ ඒ ඒක වෙන්නේ ඉතින්. ඉතින් ඒ පුද්ගලයා දෙවියන් වහන්සේ තුලට එන්න කැමැත්තක් තියනවා නම් මං හිතන්නේ එයා පිරිමි ගැහණු බලලා එයාව හරි යොමු වීමකට කිරීම අවශ්‍යයි. ඒ තමා සම්බන්ධතාවයකට ගොඩ නැගීම ඒ කියන්නේ පාතැබීමට පෙර ඒක ගැන ගොඩක් හිතන්න කියලා මම කිව්වා. රයිට්. යාපත් මිත්‍රයෙක් බලාපොරොත්තුෙන් තව කෙනෙකු කෙනෙක් එක්ක ආශ්‍රය කරද්දී ඔවුන් අපගෙන් අනවශ්‍ය දේ බලාපොරොත්තු වෙන්නේ ඇයි? in a friendship එකේ a girl කෙනෙක් boy කෙනෙක්ගේ friendship එකක් අතර නිකන් යාපත් it's a මේ නිකන් හොඳ මිත්‍රත්වයක් පමණයි තියෙන්නේ. නමුත් අනිත් කෙනා ඇයි අපගෙන් වැරදි දේවල් බලාපොරොත්තු වෙන එක නතර කරන් ඉස්සලා මාලා තියෙන්නේ ඔවුන් අපෙන් අනවශ්‍ය දේ බලාපොරොත්තු වෙන්නේ ඇයි කියලා ඒ වලින් වළකින්නේ කොහොමද කියලාත් ආලා තියෙනවා. ඒ වගේ ඕනම මිත්‍රත්වයකදී පුද්ගලයාගෙන් පුද්ගලයා වෙනස් වෙනවා. ඒ කියන්නේ එතකොට මිත්‍රත්වයකට නදිසේ රතින් ටු ඩු විත් බොයි ද රිලේෂන්ෂිප් නෙවෙයි මිත්‍රත්වයකට ගත්ත. මිත්‍රත්වයකදී එක එක්කෙනාට එක එක් බලාපොරොත්තු තියෙනවා. මිත්‍රත්වයක් සැබෑ මිත්‍රයෙක් නම් මිත්‍රත්වයකට එකතු වෙන්නේ යමක් බලාපොරොත්තුෙන් නෙවෙයි. මං මගේ මිත්‍රයා වෙනුවෙන් මම මොනවද කරන්නේ කොහොමද මට පෙනී හිටින්න පුළුවන් කියන එක තමයි තියෙන්නේ. ඉතින් අනවශ්‍ය දේවල් බලාපොරොත්තු වෙනවා නම් අනවශ්‍ය දේවල් කියන්නේ තමන්ව භාවිතා කරනවා නම් අනවශ්‍ය විදියට ඒක ලිංගිකව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තමන්ගේ මුදල් අනවශ්‍ය විදියට භාවිතා කරනවා නම් එහෙම නැත්නම් තමන් ලව දේවල් හැංගීම් පවා පාවිච්චි කරනවා නම් එහෙනම් ඒක සුදුසු මිත්‍රත්වයක් නෙවෙයි. ඉතින් ඒකෙන් කොහොමද මම ප්‍රවේශම් වෙන්නේ කියන එක අපි යම් යම් බවුන්ඩරිස් එහෙම නැත්නම් අපි සීමාවන් දාගන්න ඕනේ. මොකද කවුරු හරි කෙනෙක් මට වැරද්දක් කරුවොත් ඒ වැරද්දේ නරක නාමය තියෙන්නේ ඒ මිනිස්යාට. ඒ පුද්ගලයා ඒ වැරද්ද දෙපාරක් මට කරුවොත් ඒ වැරද්දේ නම නරක නාමය තියෙන්නේ මට. හරි. ඉතින් අපි දැනගන්න ඕනේ බවුන්ඩරිස් දාගන්න. අනිත් එක තමයි අපි ඒගලන්ට දෙන පණිවිඩය මොකද්ද? හරි. දැන් උදාහරණයකට ගත්තොත් මම නිකන් උදාහරණයක් ගන්නේ පිරිමින්ට හැඟීම් ඒ කියන්නේ විශේෂයෙන් ලිංගික හැඟීම් පාලනය කරන්න ලේසි නෑ පිරිමින්ට, හරි අමාරුයි. ඉතින් ගර්ල් කෙනෙක් එක්ක යා නිකන් මේ සංවාදයක ඉන්නකොට ඒ ගර්ල්ගෙන් යාට වැරදි පණිවිඩයක් ලැබුණොත් නිකම් උදාහරණයකට වෙරි සිම්පල් ඒ ගර්ල්ගේ බ්ලවුස් එක
වැරදි විදියට තිබුණොත් ඒ ගර්ල්ගේ වැරද්දකින් වැරදීමකින් වෙන්න පුළුවන්. නමුත් මට යන පණිවිඩේ හාත්පසින් වෙනත් පණිවිඩයක් වෙන්න පුළුවන්. ඉතින් එතකොට ඒ වගේ දේවල් ගැන මම හිතන්නේ අපි හැමෝම ප්‍රවේසම් වෙන්න ඕනේ. Taman dena message එක මොකද්ද කියලා. It's okay කියන message එක දුන්නොත් අනිවාර්යෙන් ඊළඟ පාරත් ඒක ඒ පුද්ගලයා කරනවා. ඉතින් මම හිතන්නේ we need to place those boundaries and watch our messages. මම හිතන්නේ ඒක තමයි පැහැදිලිම දේ. ඔබ ඔබ සීමාවන් දාන එක ඉතාමත් වැදගත්. උදාහරණයකට ඔබ සාමාන්‍ය යාළුවෙක් එක්ක රෑ තිස්සේ කතා කරනවා නම් ඔබට සීමාවක් නැහැ. ඒ කියන්නේ ඔබ ඔබ ඇවිල්ලා ඒ සීමාව කඩලා තියෙනවා. එතකොට ඒ කෙනාට දෙන පණිවිඩේ වැරදි පණිවිඩයක්. එතකොට ඒ කෙනා ඔබගෙන් අනිත් පැත්තට ඇරිලා මොකක් හරි ඔබගෙන් බලාපොරොත්තු වෙනා නම් ඔබ හිතන්න බෑ ඇයි මෙයා මගෙන් මෙහෙම බලාපොරොත්තු වෙන්නේ මම කතා කරන විතරයි කියලා. නමුත් ඔබ සීමාව කඩලා තියෙනවා. ඔබේ ජීවිතේ ඔබ සීමාවන් දාගන්න ඕනේ. යාපත් මිත්‍රත්වයක් තියාගන්න වෙලාවක් තියෙනවා කතා කරන්න. කතා කරන්න කාලයක් තියෙනවා. ඔබ පෑය ගණන් ඒ කෙනා එක්ක කතා කරලා ඊට පස්සේ කියන්න එපා මං යාළුවෙක් පමණයි කියලා. ඔබ පෑය ගණන් කතා කරනවා නම් ඒ කියන්නේ ඒ කෙනා ඊට වඩා බලාපොරොත්තු වෙනවා ඔබගෙන්. රයිට්? ඒ වගේ සීමාවන් ඔබේ ජීවිතේ තියෙනකෙ තාමත් වැදගත්. ඊළඟ ප්‍රශ්නේ තමයි බ්‍රේක් වුණාන් පස්සේ ටික කාලයක් පස්සේ ඒ කෙනා ආයෙත් ආදරය කරන්න පුළුවන්ද කියන එක තමයි ප්‍රශ්නේ. Yes you can. නමුත් මං හිතන්නේ හේතුවනේ. හේතුවයි තමයි වැදගත්. හේතුව වැදගත්. අනිත් එක තමයි ඉඩ හරින්න තමන්ව දෙවියන් වහන්සේට ඉඩ හරින්න තමන්ව හරි ගස්සන්න. As I said, it's about the timing. And tamange taman ehema naththam mage hadenna dewal thiyenawa, eyaage dewal hadenna thiyenawa. Iting nawatha relationship ekakata enna puluwan. E relationship ekata enokota motive ekak mokadda? Hetuwa eke aramuna mokadda kiyana eka hariyata thorala kirala menala balala thamai e aaye nawathath sambandhatawayata athul wenno ne. Prema sambandhatawayak නැවතුනාම ඇයි ප්‍රේම කරන දෙන්නාගේ හදවත එච්චර කැඩෙන්නේ කියන එක තමයි ප්‍රශ්නේ. මම හිතන්නේ ඒකට හේතුව ප්‍රධානම හේතුව තමයි ඔබ ඉන්න කාලේදී සම්බන්ධතා ඉතාමත් වැදගත්. ඉතින් ප්‍රේම සම්බන්ධතාවයක් කියන්නේ ස්පෙෂල් රිලේෂන්ෂිප් එකක්. ඉතාමත් වැදගත් ඔබට සම්බන්ධතාවයක්. ඒ වගේ සම්බන්ධතාවයක් ඔබේ ජීවිතේ නැති වෙනකොට ඒක ඩෙෆිනිට්ලි ඔබට ඒක බලපෑමක් ඇති කරන්න යනවා. ඉතින් ඒකෙන් ඒ වගේ දේවල් අපිට මුණ දෙන්න වෙනවා මේ කාලෙදී. ඒක තමයි අපි කොහොමද ඒකට මුණ දෙන්නේ කියන එක තමයි ප්‍රශ්නේ. ඒ ගැන අපි වැඩිපුර අදත් කතා කරා. ඒ වගේම මම ඔබට කිව්වා ගිය සතියේ ඒ සර්මන් එකෙත් ගොඩක් අපි කතා කරා ඒ ගැන. That question is මේ ප්‍රශ්නේ තමයි ආදරය කරද්දී අපි කොහොමද ලිංගිකව හැසිරෙන්නේ නැතුව කටයුතු කරන්නේ කියන එක. ඉතින් මං හිතන්නේ විවාහයට පෙර තමා සම්බන්ධතාවය ගොඩනගා, ඒ කියන්නේ යම්කිසි සම්බන්ධාවක ප්‍රේම සම්බන්ධවට එකතු වෙලා නම් ගොඩාක් අවශ්‍යයි අපි හමු වීමේදී තනියම, ඒ කියන්නේ පොදු තැනක, ඒ කියන්නේ public place එකක හමු වෙන්න අවශ්‍යයි. අපි ගොඩක් වෙන් වෙන්ව හමු වෙන්නේ නැතුව යාළුවොත් සමග හමු වෙන්න අවශ්‍යයි. මොකද එතනදී අපිට safety net එකක් තියෙනවා. අපිට මේ අපි ඊට වඩා ඔබට ගිය දෙයක් තියෙනවා. ඉතින් තනිවම තමා නොදන්න තැන්වලට යන්න මං හිතන්නේ අවශ්‍ය නැහැ. මොකද හැම පරිච්ඡේදයකදීම මේ සම්බන්ධතාවය ගොඩනැගීමේදීද තමා එකෙකෙනා ගැන හඳුනා ගැනීමේදීද එකෙකෙනා තෘප්තියට පත්වීමේදීද කියන්නේ පරිච්ඡේද තියෙනවා. ඉතින් ඒවා අපි ගැන කියන්නේ අපි ඉක්මන් වෙන්න අවශ්‍ය නැහැ. ගොඩාක් අය හිතන්නේ දැන් සම්බන්ධතාවය ගොඩනගන නිසා අපි අර විවාහයට පෙර ගිය දෙයක් අවශ්‍යයි කියන එක. එහෙම අවශ්‍ය නැහැ. ඉතින් මම නම් යෝජනා කරන්නේ ගොඩක් තමා group එකක හම් වෙන්න, පොදුවේ තැනක හම් වෙන්න, කවදාවත් කියන්නේ ස්ථානවලට තනියෙන් තමා තනි වෙන්න, තම දෙන්නේ ඔය දෙන්න තනිව ඉන්න ස්ථානවලට යන්න, ඒ කියන්නේ ඒ සීමා තියෙන්න අවශ්‍යයි. සමහර ඒතර අනිත් පුද්ගලයා අහන්න පුළුවන් ඇයි මාව විශ්වාස නැද්ද කියන එක. ඒත් අනිත් පුද්ගලයා විශ්වාස නැතිකම නෙවෙයි, තමා විශ්වාස කරගන්නත් බැරි කමක් තියෙන්න පුළුවන්. මොකද ඒ වගේ තැන්වල කවුරුත් මේ කියන්නේ ලිංගික හෝ භාපයට වැටීමට අපි සැලසුම් කළා කරන දෙයක් නෙවෙයි. ඒක
ඒක අපි ඒ සීමාව තොරවෙන් ගිහාම ඒක ක්‍රමානුකූලව වෙන දෙයක්. ඉතින් අපිට කවදාවත් කියන අපි මෙහෙම කරා ඒක වුණා කියන එක නේද? නිකන් අර මැජික් එකක් වගේ නෙවෙයි. ඒක නිසා අපි ඒ සීමා අතර මම හිතන්නේ ගොඩක්ම මේක අවශ්‍යයි. මොකද අපි ගොඩක් කාලය ගත කරන්නේ එක එක්කෙනාව හඳුනා ගැනීමට, එක එක්කෙනාව ඒ ගැඹුරු කතා ගැන කතා කරන, ජීවිතය ගැන, අපි අදහන දේ ගැන, ප්‍රේමය කියන්නේ මොකද්ද, විවාහය කියන්නේ අපි මොනවද බලාපොරොත්තු වෙන්නේ, අපේ එක එක කියන්නේ පසුදුම කොච්චර දේවල් තියෙනවද අපිට සාක කතා කරගෙන ඒ සම්බන්ධතාවයේ මිත්‍රතාවය ගොඩනගන්න. ඒත් ඒට ඒවට ඉඩ දෙන්නේ නැතුව අපි අර තෘප්තියක් ලබා ගන්න කොටස විතරයි අපි යොමු කරන්නේ. ඒක නිකන් ඒක හරි පොඩි කොටසක් මුල් කාලේදී. ඉතින් ඒක නිසා මම හිතන්නේ අපි කියන්නේ පොදුවේ හැසිරෙන්න. මොකද එහෙම අපිට කිව්වොත් අපිට ඒක අන්කම්ෆර්ටබල් නම් අපිට කියන්න පුළුවන් වෙන්න අවශ්‍යයි. ඒකට අපි දන්නවා අපි හොඳ රිලේෂන්ෂිප් එකක ඉන්නේ කියලා. මොකද එයා ගෞරවත්වයක් දාන්න ඕනේ. එයා කිව්වොත් නෑ නෑ, ඇයි අපිට තර්ජනයක් වගේ හිතෙනවා නම් ඒ කියන්නේ ඒතර එතනදී ගෞරවත්වයක් නැහැ අපිට හිතන දේ. ඉතින් යාළුවෙක් එක්ක හරි යන්න, තනියෙන් කොහෙවත් ගැවසෙන්න යන්න එපා. ඔව් මං හිතන්නේ ඒකේ අර එක පොයින්ට් එකක් මම සර්මනේ කතා කරපු එක පොයින්ට් එකක් තමයි ඔබ සම්බන්ධතාවය පටන් ගන්නකොටම ලිංගික සීමාවන් ගැන එක්කෙනාට එක්කෙනා කතා කරන එක ඉතාමත් වැදගත්. රයිට්? ලිංගික සීමාවන් ගැන කතා කරන එක වැදගත්. ඒ සීමාවන් ඔබ දැම්මයින් පස්සේ ඉතාමත් ලේසි වෙනවා ඔබ යන ගමනට. ඒ කියන්නේ එක්කෙනෙක්ගේ සීමාව කඩනවා නම් ඉක්මනට අනිත් කෙනාට කියන්න පුළුවන්, හේ හේ අපි කතා කරේ මේකයි, මේකයි සීමාව, මේක කඩන්න බෑ. රයිට්? එක්කෙනාට එක මතක් කරන්න පුළුවන් වෙයි. හැබැයි ඒක ප්‍රේම සම්බන්ධතාවය පටන් ගන්න ගමන්ම දෙන්නාටම පෑදලි වෙන්න ඕනේ ඔබගේ සීමාව ගැන, ඔබ සීමාවක් දාලා තියෙනවා ගැන කෙනෙක් දැනගන්න ඕනේ. රයිට්? මම හිතන්නේ අපිට ප්‍රශ්නවල ගොඩාක් ප්‍රශ්න තියෙනවා නම් ගොඩාක් ප්‍රශ්න දැනට ආන්සර් කරලා තියෙනවා, පිළිතුරු දීලා තියෙනවා. නමුත් මේ ප්‍රශ්නේ ඉතාමත් ඉන්ට්‍රෙස්ටිං ප්‍රශ්නයක්. දෙවියන් වහන්සේගේ ප්‍රේමය නම් උන්වහන්සේ ප්‍රේමය අපිව සම්පූර්ණ කරන්න පුළුවන් නම් ඇයි අපි ප්‍රේම සම්බන්ධතාව අපට අවශ්‍ය? ගෝඩ්ගේ ලව් එක ඒක කොහොමද අපි තේරුම් ගන්න කියන ප්‍රශ්නයක් තමයි මෙතන ආලා තියෙන්නේ. මම හිතන්නේ ඒකට පිළිතුර මේකයි. දෙවියන් වහන්සේ අපිව මවනකොට දෙවියන් වහන්සේ අපිව දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධතාවයක් ඇති කරගන්නවා වගේම දෙවියන් වහන්සේ අපිව මැව්වේ අනිත් අයත් එක්ක සම්බන්ධතාවය තියාගන්න. ඉතින් දෙවියන් වහන්සේ මවනකොට මැව්වේ අපිව දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධතාවය තියාගන්න. ඒ වගේම එකිනෙකිනෙක සම්බන්ධතාවය තියාගන්න. ඒ වගේම දෙවියන් වහන්සේ අපේ මවනකොට පාපයට පෙර සම්පූර්ණම දෙවියන් වහන්සේගේ ප්‍රේමය අපිට ගන්න අඳුන ගන්න පුළුවන් වුණා. එයාත් එක්ක ඒ වගේ ළඟ සම්බන්ධතාවයක් තියාගන්න පුළුවන් වුණා. නමුත් පාපෙන් ඒක වෙනස් වෙලා තියෙනවා. නමුත් යේසුස් වහන්සේ දැනගත්තන් පස්සේ අපිට ප්‍රේම ඒ දෙවියන් වහන්සේගේ ප්‍රේමය අපිට ලැබෙනවා. රයිට්? නමුත් දෙවියන් වහන්සේගේ ප්‍රේමය අපිට ලැබුණාට ඒකින් අර්ථවත් වෙන්නේ නැහැ අපි තව කෙනෙක් එක්ක ප්‍රේම සම්බන්ධතාවයක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ කියන එක. නමුත් මේකයි එතන තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ දෙවියන් වහන්සේ ඔබගේ හදවතේ තියෙන ඒ ප්‍රේම අවශ්‍යතාවය දෙවියන් වහන්සේට විතරයි ඒ ගැඹුරු ස්ථානේ පුරවන්න පුළුවන් වෙන්නේ. ඒක තව මිනිස්සෙක්ට පුරවන්න බෑ. දෙවියන් වහන්සේගෙන් ලබා ගන්න ඕන එක ඔබ තව මිනිස්සෙකින් බලාපොරොත්තු වෙනා නම් ඔබ ඒ කෙනාටත් අසාධාරණයක් කරනවා ඒ වගේ බලාපොරොත්තුවක් තුළින්. ඒකයි වෙන්නේ. රයිට්? ඉතින් ඉස්සල්ලාම ඔබට තියෙන්න ඕනේ හරි පෑදිලි අදහසක් දෙවියන් වහන්සේගේ ප්‍රේමය ගැන. දෙවියන් වහන්සේ ඔබට ප්‍රේම කරනවායි කියන එක, දෙවියන් වහන්සේ ඔබ ස්ථිර කරනවායි කියන එක, දෙවියන් වහන්සේ ඔබ පුතා දුව ඇටියට පිළිගනන් තියනවායි කියන බව ඔබගේ විශේෂම ඔබගේ මම ගේ සතේ කතා කරා ඔබගේ ඩෙන්ටිටි එක, ඔබගේ මොකද්ද අනන්‍යතාවය. ඔබ දැනන් ඉන්න ඕනේ ප්‍රේම සම්බන්ධතාවයකට ඇතුල් වෙන්න ඉස්සෙල්ලා. ඔබේ අනන්‍යතාවය දන්නේ නැත්නම් ඔබ මොනවද කරන්නේ? ඔබේ අනන්‍යතාවය තියෙන්නේ ප්‍රේම සම්බන්ධතාවයේ අනිත් කෙනාලාට. එයා තමයි ඔබේ අනන්‍යතාවය. ඉතින් එයා ඉඳ තමයි ඔබ හැම දෙයක්ම කරන්නේ. ඒ වගේම එයා නැති වුණාම ඔබේ අනන්‍යතාවය නැති වෙනවා. රයිට්? සෝ ඒ නිසා ඉස්සල්ලාම මගේ අනන්‍යතාවය මම දැනන් ඉන්න ඕනේ. මම කවුද කියන එක, දෙවන් වහන්සේ මට කොච්චර ප්‍රේම කරනවාද කියන එක මම දන්නවා නම් මම අනිත් කෙනාගෙන් සාධාරණ දේවල් තමයි බලාපොරොත්තු වෙන්නේ. එයාගෙන් ඊට වඩා දෙයක්, ඊට වඩා ප්‍රේමයක් මම එයාගෙන් බලාපොරොත්තු වෙන්න යන්නේ නැහැ. රයිට්? හරි. කෙනෙක්ට ඔබ ප්‍රේම කරනවා, ඒ කෙනා ඔබට ප්‍රේම කරන්නේ නැහැ. නමුත් ඒ කෙනාව ඔබ අතරින්න කැමතිත් නැහැ. රයිට්? ඒ වගේ කෙනෙක් බලාගෙන ඉන්නකොට ඒ කෙනා කවතාව කෙනෙක් කසාද බැන්දොත් ඒ ඉත කැඩිමින් කොහමද එළියට එන්නේ කියන එක තමයි ප්‍රශ්නේ. සම්බන්ධතාවයක් කියන්නේ දෙපැත්තක් තියෙන දෙයක්. one sided love නම් you can't call it සම්බන්ධතාවයක් වෙන්න බෑ. පාසනාරේෂ් මම කෙල්ලව හොඳට දන්නවා, කෙල්ල මාව දන්නෙත් නෑ. හරි.
එහෙම කරන්න බෑ. මොකද සම්බන්ධතාව විවාහ සම්බන්ධතාවයක් නම් විශේෂයෙන් දෙදෙනෙක් අතරතුරදී අර මේ ප්‍රේම හුවමාරුවක් තියෙන්න ඕනේ, සම්බන්ධතාව හුවමාරුවක් තියෙන්න ඕනේ. ඉතින් තව කෙනෙක් තමන් තව කෙනෙක්ට කැමති වෙලා ඒ පුද්ගලයා විවාහ වෙලා තියෙනවා නම් it's obvious ඒක දෙවියන් වහන්සේගේ කැමැත්ත නෙමෙයි වාට. හරි. ඉතින් as මේක harsh දෙයක්, නමුත් move on. හරි. ඒක මේක හිතට වේදනාකාරී දෙයක් තමයි, but move on. Move on කියන්නේ තමන්ගේ හිත හදාගෙන ඉස්සරහට යන්නම වෙනවා. නැත්තම් තමන් එකතැනේ වැටිලා එකතැන බලාගෙන ඉන්නවා, අනේ මෙයා ගියා කියලා මගේ ජීවිතේත් අන්තිමට නන්නතරයට යන්න තමයි යන්නේ. එහෙම බලාගෙන හිටියොත්. හරි. නමුත් ඒ වේදනාවට තමන්ගේ හිතේ තියෙන වේදනාව ඇත්තනේ. ඉතින් ඒ වේදනාවට එකම දෙයයි කරන්න තියෙන්නේ, දෙවියන් වහන්සේගේ ඉදිරියට ගිහිල්ලා තමන්ගේ වේදනාව තබන්න. අල්ල දෙවියන් වහන්සේට ඉඩ හරින්න තමන්ගේ වේදනාවට සුව කරන්න. Right. Yeah, it makes sense. The last question for the day. Mangithu ameka gramu kiyala. දෙවියන් වහන්සේගේ වචන කියලා තියෙනවා, එක්කෙනෙකු කාම ලෙස බලපුවම ඒ කෙනාත් එක්ක අපි බලපු ගමන් ඒ බලනකොට පවා අපි ඒ කෙනාත් එක්ක ඒ වගේ සම්බන්ධතාවක්, ඒක ඒ වගේ පාපයක්. ඒකත් අර ඒ කරා වගේ පාපයක් කියලා තමයි කියලා තියෙන්නේ. එහෙමනම් අපි ප්‍රේම සම්බන්ධතාවයක් තුල ඉන්නකොට අනිත් කෙනාව අපි ඒ විදිහට බැලුවොත් ඒක ඒ පාපය දෙවියන් වහන්සේ ඒකට අකමැති වෙයිද? ඒක ඇත්තටම දෙවියන් වහන්සේ සලකන්නේ කාම මිත්‍රාචාරයේ කරා වගේද කියන එක තමයි ප්‍රශ්නේ. නිමේන්ද්‍ර අයියා කිව්වා වගේ මේ මේ ඒ කියන්නේ ඒ ලිංගික සම්බන්ධ වීම තියෙන්නේ මනසේ ඇත්තටම ලුකුවටම. ඉතින් ඒක නිසා අපිට හැංගීම් එන්න පුළුවන්. මං හිතන්නේ නොයෙකුත් කාර හැංගීම් ස්පෙෂලි පිරිමියායන්ට නිමේන්ද්‍රයි වගේ ස්විච් ඔෆ් වෙන්නේ ඒ වගේ වෙන්න පුළුවන්. අපිට හැංගීම් ඒක අපි දෙවියන් වහන්සේ විනිශ්චය කරන්නේ නැහැ. මොකද අපි හැංගීම් අපිට ඒ සම්බන්ධතා ඒ කියන්නේ ඒ තෘප්තිය ලබා ගැනීමට තමයි අපිව හදලා තියෙන්නේ දෙවියන් වහන්සේ. ඉතින් ඒක නිසා අපි ඒක ගැන මේ හිතන විනිශ්චය ඒ කියන්නේ ගිල්ට් ෆීලින් එකක් වෙන්න ඕනේ නැහැ. ඒත් අපි ඒ හැංගීම් එක මොකක්ද කරන්නේ කියන එක තමයි ගොඩක්ම වැදගත්. ඉතින් හැංගීම් එන එක සාමාන්‍යයි. ඒත් ඒ හැංගීම් එක එන්ටර්ටේන් කරන කියන්නේ දැක්කහම ඒක ෂට් ඩවුන් කරනවද නැත්නම් ඒක තව තවත් ගෙනියනවද මනසේ ගෙනියන එක තමයි මං හිතන්නේ පාපය ලෙස සලකන්නේ. මං හිතන්නේ ගොඩක් එකතු කරන්න ඕනේ මේ ගොඩක් ආපු ප්‍රශ්නවල. මම ගොඩක් ධෛර්යමත් කරනවා තරුණ තරුණයන්ට මේ කියන්නේ ගණන් දීම රාමුව හදාගන්න කියන එක. මොකද අපි කරන සෑම ක්‍රියාවක් අපිට විශ්වාසවන්ත නායකයෙක් එක්ක අපිට ඒක කටින් කියන්න බැරි නම්, මම මෙහෙම ගියා අපි කරපු හැම දෙයක්ම අපිට කියන්න බැරි නම් කාට හරි, ඒ කියන්නේ නම් මෙතන මොන හරි තියෙනවා. සමහර විට අපිට අත්අල්ලන්න එක වැරදි සමහරයන්ට නොවෙන්න පුළුවන්. ඒත් සමහර අයට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒතකොට එයාට කියන්න බැරි නම් මම මෙහෙම ගිහිල්ලා කරා කියන එක අපි දන්නවා. එහෙනම් අපේ කොන්ෂස් එකේ අපි ඒ සීමාව ඉක්ම වෙලා කියලා. ඉතින් මම ගොඩක් ධෛර්යමත් කරනවා අපි ගණන් දීමේ රාමුව තුළ සිටින්නම අවශ්‍යයි. අපිට සෑම දෙයක්ම නිමේන්ද්‍ර අයියා කිව්වා වගේ විනිශ්චය නොකරන නායකත්වයක් තියෙනවා අපිට මඟ පෙන්වීමට. එතකොට අපි දන්නවා අපිට දැන් මේක ගිහිල්ලා කියන්න අවශ්‍ය නම් නේද, ඒ ඊළඟ සතියේ මෙහෙම තමයි උනේ කියන එක ඒකත් අපේ සීමාවට බලපානවා. මොකද මට ඒක වර්බලි නෑ අපි නෙවෙයි, ඇත්තටම ගණන් දීම කියන්නේ ගැඹුරු ගණන් දීමක්. ඒ කියන්නේ මොන හරි මුණා මෙතරක් නෙවෙයි, හැම දෙයක් නෑ මෙහෙම කරනවා අපි මෙහෙම කරනවා කියලා. එහෙම ස්ටෙප් බයි ස්ටෙප් ගණන් දීමක් අපි ඇති කරොත් මං හිතන්නේ අපිට හොඳ ඒ කියන්නේ ෆ්‍රේම්වර්ක් එකක් හදාගන්න පුළුවන්. අතට අපිත් දන්නවා මොකද ගණන් දීම කියන්නේ හරි අමාරු දෙයක්. අතට අපිට ඕන දේ අපිට කරන්න බෑ. එතකොට අපි ඒක වර්බලයිස් කරාමත් ඒකේ ලොකු මේ පවර් එකක් තියෙනවා. අපි කියන දේ කියන්නේ ඒකයි කියන්නේ සමහරවන් මේකෙන් ගිහිල්ලා නම් ගිහිල්ලා ගණන් දීම කරන්න කියන්නේ අපි හිතේ හදාගෙන දෙවියන් වහන්සේ එක්ක විතරක් නෙවෙයි තව කියන්නේ විශ්වාස කරන එක්කෙනෙක් එක්ක කටින් එක කිව්වහම කියලා කිව්වොත් මම ඒක වැරදි කියන එකේ එතනදී අර සාතන් අපිව පොනවලා තියෙන ඒ තැන කැඩෙනවා.
ඉතින් මම කියන්නේ ඒක කටින් කාට හරි ප්‍රකාශ කළා කියන්නේ මම වැරදි කියලා. ඒක එක දවසකින් අපිට හරි ගස්සන්න බෑ. ඒ කාලයක් තියෙනවා සමට සුව වීමට, ඒකෙන් නිදහස් වෙන්න. ඒක නිසා ඒක මොකද ඒක ඔබගේ වගකීම. කවුරුත් පස්සෙන් එන එකක් නැහැ. ඒක ඔබ තමයි දන්නේ. ඉතින් අද මම හිතින් දෙවියන් වහන්සේ ඔබට අවස්ථාව දෙනවා ඒක කඩලා ඒක ගණන් දීමකින් ඒකෙන් නිදහස් වෙන්න. ඔව් අපි මම හිතනවා සති පහක් අපි කතා කරා ඇතුවත් බැරි නැතුවත් බැරි ලව් එක ගැන. හරි අපි දන්නවා මේක ඔබට ඉතාමත් වැදගත් ටොපික් එකක්. ඔබේ වයස ඔබ ඉන්න වයස කාණ්ඩය ඇරියට ඒ නිසා තමයි අපි මේ කාලය ගත්තේ. මෙච්චර සති ගාණක් අපි මේ කාලය අරගෙන මේ ගැන කතා කරේ. මම විශ්වාස කරනවා මේ සීරීස් එක ඔබට ආශිර්වාදයක් වෙලා ඇති කියලා. අපේ බලාපොරොත්තුව මේකයි. අපි කියන්නේ නෑ ඔබ සම්බන්ධතාවයකට ඇතුල් වෙන්න එපා කියලා. එහෙම අපි කියවුවොත් ඒක ඔබ කරන්න යන්නෙත් නෑ. නමුත් අපිට තියෙන එකම බලාපොරොත්තුව තමයි ඔබව සූදානම් කරන එක. හරි සභාවක් හැටියට අපිට තියෙන ලොකුම වගකීම තමයි ඔබව සූදානම් කරලා ඔබව යම් ස්ථානයකට ගේන්න, ඔබ සම්බන්ධතාවය තුළට ඇතුල් වෙලා ඒ සම්බන්ධතාවය අරියට පවත්වන යන විදියට, විශේෂයෙන්ම දෙවියන් වහන්සේට ගෞරව ගේන පිණිස ඔබ සම්බන්ධතාවය පවත්වාගෙන යන්නේ කොහොමද කියන එකේ ඒ දේවල් කතා කරන්න තමයි අපි මේ කාලය ගත්තේ. අපිට දෙවියන් වහන්සේගේ කැමැත්ත අපිට අපිව ආශිර්වාද කරන එක, ඔබට හරි කෙනා දෙන එක තමයි දෙවියන් වහන්සේගේ එකම බලාපොරොත්තුව. ඒ කෙනාව දෙවියන් වහන්සේ සාදගෙන ඉන්නවා දැනටම. ඔබගේ අතේ තියෙන දේ තමයි ඔබ ඒ කෙනාව ලබා ගන්න, ඔබව සූදානම් කරගන්න, වැඩි කාලයක් යොමු කරන්න. ඔබ කොහොමද මම සූදානම් වෙන්නේ මේ තැනට එන්න කියන එක තමයි ඔබේ අවධානය වෙන්න ඕනේ. තනි කාලය, ඔබ තනියෙන් ඉන්න කාලය ඉතාමත් වැදගත්. පෞද්ගලිකව ඔබව සූදානම් කරගන්න ඔබගේ විවාහයට. ඉතින් මේ කාලේ නැවත එන්න යන්නේ නැහැ. සම්බන්ධතාවයකට ඇතුළු නැන් පස්සේ ඔබට සූදානම් වෙන්න කාලයක් නැහැ. ඒ නිසා මේ තනියෙන් ඉන්න කාලය ඔබ තවත් රිලේෂන්ෂිප් එකකට ගිහිල්ලා ඒ කාලය සමරකට නාස්ති වෙනවට වඩා මම ඔබට තරුණයන් හැටියට ඔබගෙන් මම ආන්න එකම දේ තමයි මේ කාලය ඔබ ගන්න, ඔබව දැනගන්න, ඔබව සූදානම් කරන්න, ඔබේ තියෙන අඩුපාඩු ගැන දැනගෙන ඒ දේවල් ඔබේ ජීවිතය හදාගෙන ඔබව සූදානම් කරගන්න. එවිට දෙවියන් වහන්සේට පුළුවන් ඔබට හොඳ ආශිර්වාදයක් ඇති ඔබටම කියලා හදපු ඒ සාදපු ඒ කෙනාව ඔබට මුණගස්සන්න දෙවියන් වහන්සේ සැලසුම් කරයි. ආමෙන්.